चेत मागे नमस्कार वेवा। साधु साधु साधु। पिंगवत्नी सतर सतिपट्ठाने निवनट देशनामालावे सतरवन देशनाव अद देशनावेन्ने भाग्यवत अरिहत सम्मा संबुद्धरजानन् वहन्सेगे बुदुगुण सिहि किरीमेन आरंभ करपु देशनावलिये अरहं बुदुगुणे अपि सिहि कला सम्मा संबुद्ध गुणे सिहि कला अद विच्चाचरण संपन्न गुण भावनावै सत्कायना कले मनसिकार कले ජීවිතේට භාවිතා වශයෙන් ලෝතර බුදුරජාණන් වහන්සේ ගැන යමෙක් සිහි කරනවා නම් දිවාරය දෙකෙහි ඒ බුද්ධානුස්සතිය සුවසේ නිදන්නත් සුවසේ පිබිදෙන්නත් හේතු වෙන බව ධම්මපදයේ දේශනා වෙනවා භාග්‍යතුන් වහන්සේ විසින් දේශනා කරලා තියෙනවා සුප්ප බුද්ධං පබුච්ඡන්ති සදා ගෞතම ශාවකා තේසං දිවාච රත්තෝච නිච්ඡං බුද්ධගතා සතින් කියන ක්‍රමයට ඒ නිසා ජීවිතේ සුවපත් කරගන්නට නිවන් මඟ දියුණු කරගන්නට ශ්‍රද්ධා ඉන්ද්‍රිය දියුණු කරගන්නට විශේෂයෙන් බුදුරජාණන් වහන්සේගේ ධර්ම විලාසී චරිතය සිහිපත් කිරීම හේතු වෙනවා ඒ භාග්‍යතුන් වහන්සේට තමන් වහන්සේගේ ජීවිත කාලයේදී अनंत अप्रमाण संग्रह लभुना पूजा लभुना सत्कार लभुना वंदनावान लभुना एसियल तमन वहांसे सारा संकल्प लक्ष्य अक्तिस्से दानादि समतिसत पारमी धर्म पुरागिन पेमिनिच्च गमने रस्से अनंत कुसले निसा पारमी बले निसा तमन वहांसेट लभुन मेउतुम जीविते यदा भाग्यवतुन वहांसे विशाला महानुवरट वेडम कला ए विशाला महानुवर दुर्भिक्ष बिय रोग बिय सामनुष्य बिय केन तुम बिय अतिविच्च विलावे मे विशाला महानुवर किला कियन्ने क्रमक्रमयेन विशाल वेच्च नगरयक् एकट हेतुव तमयि ए विशाला महानुवर आरंभ वुणे बरनेस् नुवर रजतुमागे एवगेम देवियगे दरु देपलकिन् मे देविय दरुवेक् बिहि कला नमुत् बिहि कले मस् वेदल्लक् देविय कल्पना कला विनत् कान्तावन रन् रुवन् वेणि रन् रुवक् वेणि दरुव बिहि करनवा नमुत् मम मस् वेदल्लक् बिहि कला मेक रजतुमा दनगत्तो रटवेसि दनगत्तो मट लज्जाव एनिसा भाजनेक तंपत् करला बहुम आरक्षितो गंगे पा करले यावनो गंगे पावेल यनकोट ईश्वरयेक मेक देखला मे भाजने अरगेन आरक्षितो तिव्वट पासे दवस 15किन मे मस्वेदल दरुव देपलब बवट वेन वेनो ए एकलमे पिरिमिलमे कंडलमया गयानु लमे इतिन मे दरु देन्न पोषणे कला तरुण वयसेदि ए गमे पिरिसट बार दुन्ना ए आयविसी मे देपल विवाह करला राज्य गुडनेगुआ ए राज्य गुडनेगी मे दी मे देपलट वार दासेक दी निवुंदरु देन्न बेगी तीस देन्ने लबुना ए दरु तीस देन्नाट पसुकालेक एक मेट मौनोन विवाह वीमेन तवत लमाई तीस देदेना बेगीन मेहम वरिंग वर दरुवान बिहिवी मनिसा मे राज्य वरिंग वर विशाल उना यदुन तुंसी अत्तरं वट प्रमाण अत्तीन तरमट अवसाने विशाल उना इवगे मे लमय मुलिंग अनी गम धरवत से ओंट गहन एनिसा ये दिमापियो सिंह मे धरवन वर्जने कलनीसा वज्य की नमकुत एतिना एसेम मे धरवन आहारेट गन कैम आहार वर्ग आमाशेतु तिबेनाकारी एलियट पेन विनिविद पेन एनिसा लीचवी की अर्थेन लीचवी के नमुना तिमे लिच्छवी रजदरु यदा बुदुरजानन वहांसे वेडिन काले वेनकोट विशाला महानुवर दिव्यपुरयक वगे समृद्ध नगरयक मे नगरे अतुल वासे कला हद्दास हस्सी हतक रजवरु विसोवरु युवराजवरु इति मे समूहानुक्रमेकिन पवतुनु दिव्यपुरयक समान मे नगरेटत अनित्य लक्षणे प्रकट करमि अनित्य भव प्रकट करमि अवरु 3ක් वेसि वेसि ने අවුරුතුණක් වැසි වැසි නැති නිසා භෝග ශාස්ත්‍රීක උනේ නැ භෝග වියලිලා ගියා ඒ නිසා ආහාර සඳහා අවශ්‍ය ධාන්‍ය ලැබුණේ නැ වර්ෂ 3ක් යනතන මේ ආහාර නැතිකම නිසා හිඟකම නිසා මිනිසුන් අසනීප වලට පත් වුණා ප්‍රත්‍යන්ත ජනපද වල මිනිස්සු අසනීප වුණා අසනීප වෙලා ඒ ගෙවල් වල මිනිස්සු මැරෙනවා සමහර අය මුලින් මුලින් පිච්චුව පස්සේ පුච්චන්නත් බෑ ගොඩක් මැරෙන නිසා පුළුවන් විදියට මලසිරු එළියට ඇදලා දැම්ම ගෙදරින් නිසා
ගෙදරින් එළියට ඇදලා දාන්නත් බෑ. මලසිරුරු කොටස ගෙදර එක පැත්තක තිබුණා. අනිත් පිරිස අසනීපෙන් එක්තැන්ව සිටියා. ඉතින් මේ විදි අභාග්‍ය සම්පන්න කාලයක් විශාල මහනුවරට උදා වුණේ. එහෙම මිනිස්සු ගොඩක් මැරෙනකොට මලසිරුරු වැඩි වෙනකොට අපිරිසිදු වෙනකොට නානා දිසා භාග වලින් අමනුෂ්‍යෝ යක්ෂයෝ එන්න පටන් ගත්තා මේ මලසිරුරු අනුභව කරන්නට. ඒ වගේ මලසිරුරු පමණක් නෙවෙයි දුර්වල හිටු මිනිස්සු පවා අල්ලගෙන කන්න පටන් ගත්තා. එතකොට බය තුනක් ඇති වුණා. පළවෙනි බය දුර්භික්ෂ බිය. වර්ෂාව නොමැතිවීම නිසා භික්ෂාගයන් ආහාර නැතිවීම දුර්භික්ෂ නම් වෙනවා. පළවෙනි බිය ඇති වුණා. ඒ නිසාම ඇති වුණා දෙවෙනි බිය රෝග බිය. ඒ රෝග බිය තවත් දරුණු වුණා. ගිනි පිට ගිනි වැටෙන්නාසේම අර මලසිරුරු වල තියෙන විසභාවය නිසා ඇති වුණා අහි වාතක කියලා රෝගයක්. මේ අහි වාතක කියන රෝගයේ තේරුම තමයි අහි කියන්නේ සර්පයා. වාතක කියන්නේ වාතය. සර්පයේ වාතයක් ආග්‍රහණය වුණොත් ඒෂණේ මැරෙනවා. ඒ වගේ මේ ලෙඩේ හැදිලා ඉන්න අය කතා කර කර ඉඳෙදි මැරෙනවා. මැරිලා වැටෙනවා. ඇවිදින ගමන් මැරිලා වැටෙනවා. කටයුතු කරන ගමන් මැරිලා වැටෙනවා. ඉතින් ඒ නිසා එවැනි ශරණයකින් මරණයට පත්වෙන රෝගයක් තමයි අහි වාතක රෝගය. ඉතින් මේක බොහෝ සෙයින් පැතිරිලා වර්තමානයේත් අපි දකිනවා කොරෝනා වෛරසයේ දරුණු ලෙස පැතිරෙනකොට අපිට සී වෙන්නේ මේ අහි වාතක රෝගයමයි. ඉතින් මේ අහි වාතක රෝගයෙන් අර විශාල මහනුවර දිව්‍ය පුරයක් වගේ තිබිච්ච රාජ්‍ය අමනුෂ්‍ය ග්‍රහණයට පත් වුණා. ඒ මලසිරුරු අනුභව කරන්න නොයෙක් යක්ෂයෝ ඒ නගරයට පැමිණුණු නිසා. එනම මේ බිය තුනෙන් ඇලලුණා. රෝග බය, අමනුෂ්‍ය බිය. ඉතින් රටවැසියන් කරන්න දෙයක් නැතිම දැන රජවරුන්ට ගිහිල්ලා මතක් කළා මේ රටේ විශේෂ ව්‍යසනයක් වෙලා තියෙනවා, ඔබතුමාලා සුසු දෙයක් කරන්න. ඒ කාලේ අදහසක් තිබුණ රජතුමාගේ අධාර්මික භාවය නිසා ඒ වගේ ව්‍යසන වෙන්න පුළුවන් කියලා. ඒ නිසා විමසල බැලුවා. එහෙම රජතුමාගේ අධාර්මික භාවයක් තිබුණෙත් නැහැ. ඊළඟට මේ විපතින් ගලවා ගන්න කවුරුද සමත් වෙන්නේ කියලා මේ රාජ්‍යයේ ඇමතිවරු කතා බහ කළා, සාකච්ඡා කළා. රජතුමා විමසුවම සමහර අයකව නිගණ්ඨනාත පුත්‍ර වඩම්මමු, සමහර අයකව මක්කලි ගෝසාල වඩම්මමු, පූර්ණ කස්සප වඩම්, සංජේ බෙල්ලට්ටි පුතෝයි සත්සාසුරු කියලා දා මම බුදුන් ය කියාගත්තු තාපසවරු 6 දෙනෙක් හිටියා. ඉතින් ඒ දේවල් කියනකොට එක්තරා උපාසක මහත්තයෙක් නැත්නම් භාග්‍යතුන් වහන්සේගේ ශ්‍රාවකයෙකුත් ඔය අමති පිරිසේ හිටියේ. යමතිතුමා කිව්වා ඔය තමන් රහත් නොවි බුදු නොවි බොරුවට ලෝකේ මුලා කරන අය ගෙන්නුවා කියලා. මේක සුව වෙන්නේ නැහැ. නමුත් උන් ලෝකාගරු භාග්‍යවත් හරියත් අසම සම්දිපදෝත්තම අපගේ බුදුරජාණන් වහන්සේ වැඩම්මොත් මේ ව්‍යසනයෙන් අපිට සුව වෙන්න පුළුවන්කම ලැබෙයි. ඒ භාග්‍යතුන් වහන්සේ සියලු කෙලෙසුන් කෙරෙන් දුරු වුණා. රහසින්වත් පව් කළේ නැහැ. අරහං ආදී අනන්ත ගුණ සමන්නාගතයි කියලා ගුණ කියද්දී ඒ හැමදෙනාම සාදුකාරයෙන් පිළිගත්තා. එලා රජ කෙනෙක් පත් කළා දූත සේවය සඳහා පිරිසත් සමගම රජගහ නුවරට පිටත් වුණා. රජගහ නුවරට යොදුන් 8ක් දුරයි විශාල මහනුවර ඉඳගෙන ගංගානම් නදිය නෙතර වෙලා තවත් යොදුන් 5ක් යන්න තියෙන රජගහ නුවරට ගංගානම් නදියේ මෑත යොදුන් 3ක් තියෙන විශාල මහනුවරට. එලා රජතුමාට මතක් කළාම රජතුමා කිව්ව භාග්‍යතුන් වහන්සේ මාගේ නුවරයි වැඩ ඉන්නේ නිසා මට පුළුවන් කමක් නැහැ වඩින්න කියන්න. නිසා ඔය පිරිසම ගිහිල්ලා බුදුරජාණන් වහන්සේට ආරාධනා කරන්න. භාග්‍යතුන් වහන්සේ පිළිගත්තොත් ගැටලුවක් නැහැ. ඒ විදිහටම භාග්‍යතුන් වහන්සේට විස්තරේ මතක් කළාම බුදුරජාණන් වහන්සේ තුෂ්ණිම් භූතව පිළිගත්තා, කරුණාවෙන් පිළිගත්තා. ඒ අනුව බිම්බිසාර රජතුමා දවස් 3කට කල් ඉල්ලුවා ස්වාමීනි මාර්ගයේ සකස් කරන තුරු මට දවස් 3ක් දෙන්න කියලා. රජතුමා රටවැසියන් එකතු කරගෙන යොදුන් 5ක් ඒ මාර්ගය බොහොම විසිතරුව ගල් කැට කැපිලි තිවත් කරලා සුදු වැලි අතුරලා සැරසුවා. ඒ වගේම නොඑක් මල් වර්ග ගෙනල්ලා ධනක් පමණට මල් වලින්ද සැරසුවා. පුන්කලස් දජපතාක නැංගුවා. යොදුනෙන් යොදුනට විහාර හදලා භාග්‍යතුන් වහන්සේට දවස ගානේ වැඩ ඉන්නට පහසුකම් සලස්සලා වැඩම කරන්න කාලය දැන්නුවා. ඒ වෙලාවේ වැඩම කරද්දී පිළිවෙලින් භාග්‍යවතුන් වහන්සේට මුතු කුඩ දෙකක් දැරුවා. 500ක් රහතන් වහන්සේලා පිළිවෙලින් වැඩම කරනවා. එක රහතන් වහන්සේ නමකට එක මුතු කුඩේ බැගින් මුතු කුඩ 500ක් දැරුවා. මුතු කුඩ 502ක් සම්පූර්ණ පළවෙනි පූජාව. නැවත ගංගිවරට වැඩම කළාට පස්සේ නැවක් සරසලා බුද්ධාසනයක් පනවලා එහි භාග්‍යවතුන් වහන්සේ වඩා හිඳුවලා 500ක් රහතන් වහන්සේලා වඩා හිඳුවලා නැවෙන් තමයි ගංගානම් නදිය තරණය කළේ. ඒ නැවෙන් වැඩම කරද්දී රජතුමා කරක් පමණ වතුරට බැහැලා වන්දනා කළකො ස්වාමීන් යම් දවසක ඔබ වහන්සේ නැවත වඩිනවනම් එතෙක් මම මේ ඉවුරියෙන් බලා සිටිනවාය කියලා රජතුමා අවසර ගත්තා, වන්දනා කළා, සමුදුන්නා.
යදුණක් පළල තියෙන මේ ගංගාවෙන් එතර වෙලා භාග්‍යතුන් වහන්සේ වඩිද්දී විශාල මහනුවරට සැලවුණා. බිම්බිසාර රජතුමා මාර්ගය පිළිසකර කරලා මල් අතුරලා මුතුකුඩ දරමින් පිළි මේ වැඩම කරවල තියෙන භාග්‍යතුන් වහන්සේ අපි ඊට වඩා පූජා කරන්න ඕනේ කියලා ඒ අය තමන්ගේ මාර්ගයේ සුදු වැලි වලින් අතුරලා මල් සලින් සරසලා පුන් කලස් දජපතා වලින් සරසලා මුතුකුඩ වලින් භාග්‍යතුන් වහන්සේ වඩම් මන සෝදානන් වුණා. වැඩම කර භාග්‍යතුන් වහන්සේ විශාල මහනුවර දෙසට ගංගියුරට ලං වෙනවත් එක්කම දහස් ගණන් මේගියෝ නැගුණා. වලාකුළු නැගිලා ගොරවමින් වර්ෂාවට ආරම්භ කරන්න වර්ෂාවට ලකුණු පහළ වුණා. බුදුරජාණන් වහන්සේ නැවෙන් එතර වෙලා මේ විශාල මහනුවරට ශ්‍රී පාදයේ තබන විටම දකුණු ශ්‍රී පතුල තබන විටම ගර්ජනා කරමින් වර්ෂාව පටන් ගත්තා. මේ වර්ෂාව මහස්සේ ඇති වුණා පොකුරු වැසි කියලා කියනවා. රිදී කඳන් වැනි ජලධාරා පතිත වුණා. දනක් පමණට ජලය පිරුණා. මේ ජලධාරා ගලාගෙන විත් අර මලසිරුරු සියල්ලම සෝදාගෙන ගංගදියට වැටිලා ගඟෙන් මුහුදට ගියා. ඒ විදිහට පිරිසුදන බුදුරජාණන් වහන්සේගේ සිරිපතුල් තැබීමෙන් පවා ඒ නගරයට වර්ෂ 3කට පස්සේ වර්ෂාව ලැබුණා කියලා සඳහන් වෙනවා. ඉතින් ඒ භාග්‍යවතුන් වහන්සේට මුතුකුඩ 4ක් දැරුවා. ස්වාමින් වහන්සේ නමකට මුතුකුඩ 2 බැගින් දැරුවා. සම්පූර්ණ මුතුකුඩ 1004 කින් එදා පූජා කරමින් සත්කාර කරමින් සංග්‍රහ කරමින් වැඩම කරවාගෙන ගියා විශාල මහනුවරට යොදුන් 3ක් දුරයි. එසේ විශාල මහනුවර දොරටුව ළඟට වැඩම කර භාග්‍යතුන් වහන්සේ සෛල පාත්‍රය ආනන්ද ස්වාමීන් වහන්සේ අතර ලබා දීලා යංකින්චි විත්තං ඉදවාහුරං වා කියන මේ රතන සූත්‍රයේන බුදුගුණ සඳහන් ගාථා රත්න උගන්වලා ඒ ගාථාවෙන් පිරිත් කරමින් නගරයේ වටාම පිරිත් පැන් ගිහින්න කියලා මතක් කළා. ඒ අනුව ජනතාව පිරිවරාගෙන ස්වාමීන් වහන්සේ පිරිත් පැන් ගිහිනකොට අමනුෂ්‍යයන්ට ඒවා ගිනි වගේ වුණා. අසනීප වෙච්ච අයට අමා පැන් වගේ වුණා. ඒ අය අසනීපෙන් සුව වෙලා නැගී සිටියා. අමනුෂ්‍යෙහි සැරුණු ඇරුණු අතේ දිව ගියා. දොරටු සතරකින් ජලධාරා නික්මෙනා වගේ මේ අමනුෂ්‍යෝ එකපැහැර දුව ගියා. ඒ වෙලාවේ භාග්‍යතුන් වහන්සේ වඳින සක්දේ රජතුමා මහේසාක්‍ය දිව්‍ය රජවරු සතරරන් දිව්‍ය රජදරුවෝ නොයෙක් දිව්‍ය පුත්‍ර එන්නේ නමනුෂ්‍යෝ පලා ගියා. එතකොට දේවතාවුන්ගේ පැමිණීමක් සිද්ධ වුණා. රජදරුවොත් 7700ක් විසවරුත් සියලු දෙනාමත් භාග්‍යතුන් වහන්සේ පිරිවරා ගත්තා. ආනන්ද ස්වාමීන් වහන්සේත් නුවර වටාම පිරිත් පැන් ඉහලා ඒ සුවපත් වෙච්ච ජනතාවත් ලක්ෂ ගණනක් එක්කම ඒ ශාලාව ළඟට සැපත් වුණා. සියලු දෙනා එක් රැස් වෙච්ච වෙලාවේ මලුවක් එමදපු උපාසක මහත්තයෙක් ඇවිල්ලා වන්දනා කරන වගේ මහා වර්ෂා වැසි වස්සවල නගරය පිරිසුදු කරපු සක්දේව රජතුමා ඇතුළු දෙව් පිරිස අහසේ සිතියමක් ඇඳ වගේ චිත්‍රයක් ඇඳ වගේ පෙනී සිටියා වන්දනා කරගෙන. අන්නේ වෙලාවේ බුදුරජාණන් වහන්සේ මේ සියලු දෙවි මිනිසුන් අරඹයා රතන සූත්‍ර දේශනාව පැවැත්තුවා. ඒ දේශනාවෙන් පළවෙනි දවසේ 84,000ක් දෙනා අමා මහ නිවන සාක්ෂාත් කළා. ඒ විදිහට බුදුරජාණන් වහන්සේ දවස් 7ක් මේ දේශනාව 7 වාරයක් පැවැත්තුවා. ඒ 7 වාරයේදීම 84,000 බැගින් සත්වයෝ අමා මහ නිවන සාක්ෂාත් කළා. ඒ නිසා මේ තරම් අප්‍රමාණ පිරිසක් නිවන සාක්ෂාත් කරගත්තු මේ ත්‍රිපිටක බුද්ධ වචනේ සඳහන් වන දේශනා අතර බුදුරජාණන් වහන්සේගේ ශ්‍රී මුඛයෙන් සත්වරක් දේශනා කරපු කෝටි ලක්ෂයක් සක්වල ආඥාව පැතිරෙන දේශනාව රතන සූත්‍ර දේශනාව. වර්තමානයේත් මේ උවදුරු වලට බොහෝ සෙයින් සජ්ජායනා කරන්නේ රතන සූත්‍රයමයි. ඒ දේශනා පවත්වලා නගරයේ සුවපත් වුණා. සුවපත් කරලා භාග්‍යතුන් වහන්සේ නැවත වැඩම කරද්දී කලින්ටත් වඩා පූජාවත් දෙගුණ කරලා බුදුරජාණන් වහන්සේට මුතුකුඩ 8ක් දැරුවා. ස්වාමින් වහන්සේලට මුතුකුඩ 4 බැගින් දැරුවා. සම්පූර්ණ මුතුකුඩ 2008ක් ඒ වෙලාවේ දරා සිටියා පූජා කළා. බුදුරජාණන් වහන්සේත් රහතන් වහන්සේලා 500 නමත් ගංගානම් නදී තීරයට වැඩම කරපු වෙලාවේ ඒ ගඟට අධිග්‍රහිත නාගයෝ දිව්‍යමය නාගයෝ ඉන්නවා. ඒ නාගයෝ මනුෂ්‍ය වෙස් මවන් ඇවිල්ලා භාග්‍යවතුන් වහන්සේට වන්දනා කරා. වන්දනා කළ මතක් කළා ස්වාමීනි අපි අභව්‍ය ස්ථානයේ ඉපදුනා. නමුත් භාග්‍යවතුන් වහන්සේ අපිට අනුකම්පා කරලා අපේ දාණය පිළිගන්න කියලා මේ දිව්‍ය නාගවරු තමන්ගේ භවනවලට වැඩම කරන්නට බුදුරජාණන් වහන්සේටත් 500ක් ස්වාමීන් වහන්සේලාට ආරාධනා කළා. ඒ නාගයන් විසින් මවන ලද නැව් වලින් නැව් 500කින් බුදුරජාණන් වහන්සේ මුලින්ම තියෙන නැවේ වැඩම කරනවා. ඉතුරු 500ක් නෞකාවල එක රහතන් වහන්සේ බැගින් වැඩම කරවනවා.
முத்துக்குட தரா ஆசிட்டுனவா இல்லாட்ட மே நாகியோ நாகியங்கி சக்தி பம்மனின் பூஜா கலா தெவியோ கல்பனா கலா பூமஸ்த தெவியோ வலாஹக தெவியோ பர்வத தெவியோ ஏசியலு தினா கல்பனா கலா அப்பி தப்பே சக்தி பமனின் முத்துக்குட பூஜா கரண்டோன்னு கிளை ஐசே சத்தராக தஹசி ஏ விதியட்ட சாத்துர் மகாராஜிக தாவத்தின் சாதி சதிவ்ய லோகே பமனன்னிவி அகனிட்டா பம்பத்தலிய தக்வாம ரூபாவச்சர பிரக்மையோ பிரக்மலோக பாலவக பிரக்மையோ ரசிலா அஹசே அகனிட்டாவ தக்வா முத்துக்குடவலிங் பாகியத்துன்னாசிட பூஜா கலா ஏ நாக பவன்வல்ட வடம கரல பாகியத்துன்னாசிட தின கீபியாக் தான சங்கிரகல உபஸ்தான கல தரமிய தஹல நவத நௌகாவலிம் பாகியத்துன்னாசே வடம கரவாகின கியா ரஜகஹனுவர திசாவட் எஹிதி பிம்பிசாரயுதுமா பாகியத்துன்னாசே வந்தனா கரல கௌரவேம் பிலி அரகின புதுரஜானன் வஹாசே சிரசட முத்துக்குட தாசேகுத் சுவாமின் வஹாசே நமகட முத்துக்குட அட்டகுத் தரமின் ஹாரதாஸ் தாசையாக முத்துக்குடவலிந்து பூஜா கலா எசே ரஜகஹனுவர வேலுவனாராமிட்டு வடமக்கருப்பு விழாவி சுவாமின் வஹாசில் அத்தர கதாபாக்கியத்தியுனா பலன்ன புதுரஜானன் வஹாசேகி புத்தானு பாவே மே பார பிரிசுது கரல வெளி அத்துரல மல்ல அத்துரல ரஜபதாக்கனங்குல முத்துக்குட போஹோசேன் முத்துக்குட பூஜா கலா தேவி மினிசுன் சீலு தின நாகே அங்கே பவ பூஜா லபுனா நிவித கேல மதக் கல தம் பலன்ன யன கமனே முத்துக்குட 502 எவது விசாலா மகனுவரதி 1004 நவத வடின கொட்ட 2008 நவத ரஜகஹனுவரதி 416 சியல்ல மனுஷ்யன் விசிங் கர முத்துக்குட பூஜா நாகியங்கே தேவியங்கே பிரக்மயங்கே முத்துக்குட பூஜா சேசத் பூஜா மெப்பமனை கியன்ன பெரி அப்பிரமாண பூஜா லபுனா நிவத கேல கதா கரதி புதுரஜானன் வஹன்சே துந்தரா கமனிங் எக்தரா கமனக்கின் මේ දම් සභා මණ්ඩපයට වැඩම කළා. ඒ කියන්නේ බුදුරජාණන් වහන්සේ සමහර විටක මහා සංඝරත්නේ ස්වාමීන් වහන්සේලා එහෙම කතා කරගෙන ඉන්න වෙලාවට ධර්ම දම් සභා මණ්ඩපයේ උපස්ථාන ශාලාවේ හෝ පොළවේ කිමි දෙමින් වැඩම කරනවා. සමහර විටක භාග්‍යවතුන් වහන්සේ කැණිමැඩල පලාගෙන අහසින් වැඩම කරනවා. තවත් සමහර විටක තබන තබන පය නෙළුම් මල් පිපෙමින් පාගමනින්ද වැඩම කරනවා. ඒ තුන්තරා ගමනේ එක්තරා ගමනකින් භාග්‍යවතුන් වහන්සේෙහි වැඩම කරලා විස්තරය අහලා මහණෙනි ඔය පූජා බුද්ධානුභාවය නිසා ලැබුණා නෙවෙයි මා විසින් සසර ගමනේ කළ එක පින්කමක් නිසා ලැබුණාය කියලා මතක් කළාට පස්සේ ස්වාමීන් වහන්සේලා ගෞරවයෙන් ආරාධනා කළා අපට නොපෙනෙන ඔබ වහන්සේට පෙනෙන ඒ අතීත විස්තර අපට දේශනා කරන සේක්වා කියලා. ඒ ආරාධනය අනුව බුදුරජාණන් වහන්සේ සංඝ ජාතකයේ එදා දේශනා කළා. මේ සංඝ බ්‍රාහ්මණ නමින් තමයි අපේ භාග්‍යවතුන් වහන්සේ එදා ජීවත් වුනේ වාසය කළේ. ඒ සංඝ බ්‍රාහ්මණයාගේ පුතෙක් හිටිය සුසීම කියන මේ සුසීම තරුණයා පසේ බුදුරජාණන් වහන්සේලා දැකලා පැහැදිලා ඒ පසේ බුදුරජාණන් වහන්සේලා වෙත පැවිදි වෙලා සිහියෙන් ඉරියව් පවත්වලා භාවනා කරලා තමා විසින්ම චතුරාර්ය සත්‍ය ධර්ම අවබෝධයෙන් අනිත්‍ය දුක්ඛ අනාත්ම ලක්ෂණ ත්‍රය අවබෝධයෙන් පසේ බුද්ධ රාජ්‍යයට පත් වුණා. ඒ පසේ බුදුරජාණන් වහන්සේලගේ ස්වභාවය තමයි සසර ගමනේ දයාසංගේ කල්පලක්ෂ්‍ය පාරමී පුරාගෙන පැමිණිලා ඒ ප්‍රඥා පාරමී බලයෙන් තනිවම අනිත්‍ය ලක්ෂණය, දුක්ඛ ලක්ෂණය, අනාත්ම ලක්ෂණය අවබෝධ කරමින් සියලු කෙලෙසුන්ගෙන් මිදිලා මෙනිවනට පත් වෙනවා. අරිහත් ඵල ඥාණයම තමයි. නමුත් තනිවම අවබෝධ කරන නිසා බුද්ධ නම් වෙනවා. නමුත් තමත් කෙනෙකුට දේශනා කළ අවබෝධ කරවන්න බැරි නිසා පච්චේක බුද්ධ නම් වෙනවා. සම්මා සම්බුද්ධ කියන්නේ තමන් වහන්සේ අවබෝධ කරපු ධර්මය ලෝකයට දේශනා කරන නිසා. පච්චේක බුද්ධ කියන්නේ තනියම අවබෝධ කළත් ලොවට දේශනා නොකරන නිසා. එනං අබුද්ධෝපාද කාලවල ලෝකයේ ශෝභමාන කරමින් සදහෙතියන්ට දාන පූජා කරගන්න පින් රැස් කරගන්න පින් කෙතක් වෙන්නේ මේ දහස් ගණනින් ලක්ෂ ගණනින් ලෝ වැඩ සිටින පසේ බුදුරජාණන් වහන්සේ. එයින් එක නමක් බවට මේ සංඝ බ්‍රාහ්මණයාගේ පුතා පත් වුණා ඒ සුසීම පසේ බුදුරජාණන් වහන්සේ. පුතා බලන්න කියලා ිතාගෙන මේ පියතුමා නැත්නම් තාත්තා එන වෙලා වෙනකොට සුසීම පසේ බුදුරජාණන් වහන්සේ පිරිනිවන් පාලා. රටවැසියන් නගරවැසියන් ඒ දේහ ආදාහණය වුණාට පස්සේ ධාතුන් වහන්සේලා තැන්පත් කරලා විශාල චෛත්‍යයක් ගොඩනගලා තිබුණා. ආරංචි වුණා පුතණුවන් පිරිනිවන් පෑවා පසේ බුදු වුණා. දැන් ඔන්න චෛත්‍ය හදලා තියෙනවා. චෛත්‍ය විතරයි තියෙන්නේ. ඉතින් මේ පියතුමාට පුදුම ශ්‍රද්ධාවක් ඇති වුණ එකාතකින් මගේ පුතා අනිත් පැත්තෙන් සියලු කෙලෙසුන් නැසුවා වූ පසේ බුදුරජාණන් වහන්සේ නමක් උත්තමයන් වහන්සේ නමක්. ඒ නිසා මා වන්දනා කරගති යුතුයි කියන අදහසින් චෛත්‍ය මළුවට එනකොට වල් පැලයට නැත තනකොළ තිබුණා. මේ වටාපතත්තරම් ප්‍රමාණේ තනකොළ තමයි සියතින්ම බලවත් ශ්‍රද්ධාවෙන්
පසේ බුදුරජාණන් වහන්සේගේ ගුණ සීකර කර ඉවත් කළා පිරිසුදු කළා ඒ ප්‍රමාණයටම වැලි ටිකක් ඇතුරුව සුදු වැලි මල් මිටක් කරන් පූජා කළා ඒ මල් මිටට පැන් ටිකක් ඉස්සා එසේම භාග්‍යවත් ඒ බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මේ කුඩා පින්කම තමයි මේ බ්‍රාහ්මණය කළේ තව උතුරු සලුවෙන් වියතක ප්‍රමාණය කොඩියක් හදලා චෛත්‍යයට පූජා කළා මහරණි එදා මම වටාපතතරම් ප්‍රමාණේ වල්පලයටි තනකොළ ඉවත් කිරීමේ පිණි යොදුන් අටක් මේ මාර්ගය පිරිසිදු වුණා වැලි ටිකක් ඇතිරීමේ පිණි යොදුන් අටක් මාර්ගයේ සුදු වෙලි ඇතිරුණා මල් මිටක් පූජා කිරීමේ පිණි යොදුන් අටක මාර්ගයේත් ගංගාව පුරාමත් නොඑක් මල් වලින් පූජා ලැබුණා පැන් ටිකක් ඉසීමේ පිණි විශාල මහනුවරට පාත බද්දීම පොකුරු වැසි ඇදහැල්ලා සුවපත් වුණා කුඩා වියතක ප්‍රමාණි කොඩියක් පූජා කිරීමේ පිණින් අර දහස් ගණන් ලක්ෂ ගණන් කෝටි ගණන් මුතු කුඩ පූජාව ලැබුණා කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කළා. එනිසා අපි සදහැසිත ඇති කර ගන්න ඕන බුදුරජාණන් වහන්සේගේ බුද්ධානුභාවය කොයි තරම්ද. මෙවැනි ශාස්ත්‍රඥ වහන්සේට නමක් සරණ යන්න කොච්චර කාලයකට පස්සේද අපිට මේ ලැබිලා තියෙන්නේ. ලැබිච්ච මනුෂ්‍ය ජීවිතයේදී ගෞතම බුදුරජාණන් වහන්සේගේ ශාසනය ලැබිච්ච වෙලාවේ අපි ඒ බව සීකරන්නට ඕන බුදුගුණ භාවනාවට මානසිකාරයට හිතේ ශ්‍රද්ධාව ඇති කරගන්න හේතුව වෙන නිසායි අපි මේ විස්තරය ඔබට මතක් කළේ ඒ නිසා මිනිස්යාගේ මෙලොව පැමිණිච්ච උදුරු වලට පවා බුදුරජාණන් වහන්සේ උපකාර කළා තියෙනවා සමහර අය ශ්‍රද්ධාව මධිකම නිසා මෙවැනි විස්තර පිළිගන්නෙත් නැහැ රතන සූත්‍රය ගැන පිළිගන්නේ නැහැ බුදුරජාණන් වහන්සේගේ අනුභව පිළිගන්න කැමති නැහැ ඒ නමුත් භාග්‍යවතුන් වහන්සේගේ ගුණ සිහි කරනකොට අපිට ඇති වෙනවා භාග්‍යතුන් වහන්සේ ඉක්මවා නොයන භාග්‍යතුන් වහන්සේ අනුව යන්නට ශ්‍රද්ධා ඉන්ද්‍රිය. එහෙනම් මේ ශ්‍රද්ධා ඉන්ද්‍රිය බලවත් විය යුතුමයි. ඒ ශ්‍රද්ධා ඉන්ද්‍රියත් එක්කම ඉන්ද්‍රිය ධර්ම තව සතරක් වර්ධනය වෙනවා සිහිය, සමාධිය, විරිය, ප්‍රඥා. දැන් මේ ධර්ම දේශනා කරන්නේ මොකටද? ස්වාමීන් වහන්සේලා ඔබ නිතරම බණ අහනවා ඇති. මෙච්චර ධර්ම දේශනා මොකටද? එක එක විදිය දේශකයන් වහන්සේලා ඉන්නවා. එක එක විදියේ දේශනා ශෛලීන් තියෙනවා බොහෝ දේශකයන් වහන්සේලා ධර්ම දේශනා කරන ඇයි එහෙම කරන්නේ ඒ ඒ දේශකයන් වහන්සේගේ දක්ෂතාවය අනුවයි ඒ දේශනා පවත්වන්නේ උන්වහන්සේලා ඉන්ද්‍රිය ධර්ම වල දියුණුභාවය අනුවයි ඒ වචන ප්‍රකාශ වෙන්නේ එසේම කෞසල්‍ය අනුව හඬ පෞරුෂය අනුව එළන හඬ පාලනය ඒ නිසා ඒ ස්වාමින් වහන්සේලා ධර්ම දේශනා කරනට බණ අහන්න තමයි අපේ පින්වතුන්ලා හැමෝම කැමති ගී කෙනෙකුටවත් මේ ධර්මයේ කියන්න පුළුවන්. මොකද ඒක අමාරු දෙයක්වත් නෙවෙයි සමහර විට ත්‍රිපිටක ධර්ම ඉගෙන ගත්තොත්, අට කතා ඉගෙන ගත්තොත්, පූජාවලිය, සද්ධර්ම රත්නාවලිය වැනි සංග්‍රහගන්ත කියවට පස්සේ ලොකු දහම් දැනුමක් ඇති වෙනවා. නමුත් මේක කියා දෙන්න තරම් හැමෝම සමත් වෙන්නේ නැහැ. ඒ නිසා තමයි දේශකයන් වහන්සේලාට අපි ගරු කරලා ඒ දේශනා අහන්නේ ඒ ස්වාමින් වහන්සේලා දේශකයන් වහන්සේලා දක්ෂයි අපට මේක කියා දෙන්න. දේශනා කරන්නට ඒ නිසා ශක්ති පමණින් ශ්‍රද්ධා ඉන්ද්‍රිය වර්ධනය වෙච්ච ප්‍රමාණය අනුව ශ්‍රද්ධාවෙන් කරුණ කියයි සතිය සමාධිය විරිය ප්‍රඥාව විශේෂයෙන් ප්‍රඥා ඉන්ද්‍රිය වර්ධනය වැඩි තරමට සමහර විට ප්‍රඥාවට බරව කරුණ කියයි සමහර දේශකයන් වහන්සේලා ප්‍රඥාවට බරව කරුණ කියනවා සමහර දේශකයන් වහන්සේලා ශ්‍රද්ධාවට බරව කරුණ කියනවා ඒ දෙක මැද්දේ අර සිහියත් සමාධියත් වීරියත් සමබර වෙනවා මේ කාරණා දෙකම සමබර කරගෙන දේශනාවක් කළොතින් මම හිතනවා බොහෝ දෙනෙකුට ඒක අර්ථවත් වෙයි කියලා. සමහර අය කැමති ශ්‍රද්ධා වැඩන දේශනා අහන්න. සමහර අය කැමති ප්‍රඥා වැඩන දේශනා අහන්න. ළඟදි මට එක උපාසිකාවක් මතක් කළා. අපි මේ ප්‍රඥාවට බර දේශනා අහන්න වැඩිපුර නැඹුරු වුණාට පස්සේ ස්වාමින් වහන්සේ අපේ ශ්‍රද්ධා ඉන්ද්‍රිය අඩු වුණා කියලා අපිට දැනෙනවායි කියලා. ඒ කියන්නේ බොහෝ වාග්යතුන් වහන්සේගේ අර මම මේ විස්තර කළා වගේ විස්තර තියෙනවා. එවැනි දේවල් පිළිනොගන්න තත්ත්වවලට පත් වෙන සමහර අය විශේෂයෙන් තරුණ දරුවෝ ඒ අය අර වර්තමාන හිත පිහිටවන්නට විදර්ශනාවට පමණක් පුරුදු වෙනවා නමුත් මේ ආශ්චර්යවත් වූ අද්භූත වූ භාග්‍යවතුන් වහන්සේගේ පෙර නොයසූවිරු මෙවැනි දේ පිළිගන්නට සීකරන්නට අපි සමත් සිතක් හදා ගන්නට ඒ නිසා ශ්‍රද්ධාව සහිත උදේශනාද වරින් වර අහන්න උත්සාහ කළ යුතුයි ඒ නිසා මේ දේශනාවත් සම්පූර්ණයෙන් බුදුගුණ දේශනාවක් අද විශේෂ විචාචරණ සම්පන්න බුදු ගුණයයි අපි විවරණය කරන්න බලාපොරොත්තු වෙන්නේ සත්ගායනා කළා මුලින් ගාථා තුනකින් අපි සංග්‍රහ කළා මේ 15 චරණ ධර්ම 15ත් විද්‍යා 8ත් තමයි විචාචරණ සම්පන්න ගුණයේදී විස්තර වෙන්නේ
අන්න ඒ විදියට විස්තර කරනකොට දේශනා කරනකොට ශ්‍රවණය කරනකොට ශ්‍රද්ධා ඉන්ද්‍රිය වැඩි වෙනවා. ඒස අපි යෝජනා කරන්න කැමති අතීතයේ බුද්ධ පුත්‍රයන් වහන්සේ විසින් සංග්‍රහ කරපු පූජාවලිය කියන ග්‍රන්ථය එදා දෙවන පරකුම්බාර යතුමා හෙවත් පඬිත පරකුම්බාර යතුමාට ලෞතුරා බුදුබව පතන්නට මැලි බවක් තිබුණා කියන කැමැත්ත තිබුණා. නමුත් බියක් දැක්කුවා දරුව දන් දෙන්න බැහැ කියලා. ඒ නිසා දේව පතිරාජකේ නමාත්‍යවරයා ගිහිලා පලා බද්දල ඒ ආරණ්‍ය සේනාසනේ වැඩ හිටපු බුද්ධ පුත්‍රයන් වහන්සේට ආරාධනාවක් කළ අපේ රජතුමාට දරුවන් දන් දෙන්න හිත නැමෙන්න බුදුගුණ සහිත වූ ග්‍රන්ථයක් සම්පාදනය කරත්වා කියලා ආරාධනා කරපු වෙලාවේ භාග්‍යවතුන් වහන්සේ විවිධ පූජා සත්කාර පිළිගැනීමට දෙවි මිනිසුන්ගේ පූජාවට සුදුසුයි කියන එකම අර්ථය අරහන් ගුණේ නොඑක අර්ථ තියෙනවා. ඒ අරහන් ගුණේ සියලුම අර්ථ වලින් එකම අර්ථයක් වන පූජාවන්ට සුදුසුයි කියන අර්ථයෙන් පූජා වලිය කියන මේ ග්‍රන්ථය දා සම්පාදනය කළා. මේ ග්‍රන්ථය අපේ පැවිදි ජීවිතේ පැවිදි වුණාට පස්සේ මුලින්ම කියවපු ග්‍රන්ථය. ඒ නිසා ඊටමත් ගෞරවයෙන් අපි සේපත් කරනවා අපට මේ ශ්‍රද්ධාව ලබා දුන්නේ බුද්ධ පුත්‍රයන් වහන්සේගේ පූජාවලිය බව. ඒ වගේ මෙතන ශ්‍රද්ධාව විතරන්නේ ලොකු අවබෝධයක් ලොකු දැනුමක්. මොකද බුද්ධ පුත්‍රයන් වහන්සේ කියන්නේ එදා කාලේ වැඩිහිටියෝ ස්වාමීන් වහන්සේලා ධර්මයේ එහෙම් මෙහෙම් කියවපු අය නෙවෙයි. බොහොම ශ්‍රද්ධාවෙන් බොහොම ගෞරවයෙන් ප්‍රඥාවෙන් පිළිවෙලට මේ ධර්මයේ කටපාඩම් කරපු ස්වාමීන් වහන්සේලා. ඊළඟ අටකතා සහිතව ධර්ම දැනුම පරිපූර්ණ ස්වාමීන් වහන්සේලා. ඒ බව ඔබටත් පෙනෙවි පූජාවලිය ඇසුරු කරන්න කියවන්න පුදුම විදිහේ ධර්ම සාගරයක් මේ පූජාවලිය තුල තියෙනවා. ඒ සාහිත්‍ය රසයකිනුත් යුත්තයි උපමා උපමේ ගැලපීම අග්‍රගණ්‍යයි. එසේම ලෝතුරා බුදුබව පතමින් බුද්ධ පුත්‍රයන් වහන්සේ මේ සංග්‍රහ කළ බව අවසානයේ සඳහන් වෙනවා. එනිසා මේ ලෝකේ ලෝතුරා බුදුබව පතන මහබෝසතුතුමන් වාසය කරනවා. මනුෂ්‍ය ලෝකේ තුලත් ඉන්නවා, පැවිදි වෙලත් ඉන්නවා. ඒ එක්තරා විදියකින් ලෝකයට පිහිට වීමේ කල්පනාවක්. අපිට මතකයි දීපංකර පාදමූලයේදී අපේ සුමේද පණ්ඩිතයන් වහන්සේ මඩමැත්තේ වැතිරිලා ජීවිත පරිත්‍යාගයෙන් භාග්‍යතුන් වහන්සේ ඉදිරියේ ලෝතුරා බුදුබව පැතුවා. හැබැයි ඒ වෙලාවේ ඒ බෝසතාණන් වහන්සේට අවස්ථාව තිබුණා 14ක ගාථාවක් අහලා අරිහත්ත්වයට පත් වෙලා අර ලක්ෂ ගණන රහතන් වහන්සේලාගේ 20 ලක්ෂයක් රහතන් වහන්සේලාගේ පිටිපස්සෙන් වැඩම කිරීමේ වාසනාව පවා තිබුණා. නමුත් කෝටි ප්‍රකෝටි අසංඛ්‍ය අප්‍රමේයි ගණන් තවත් සත්‍ය දුක් විඳිනවය. ඒ දුක් විඳින සත්‍යයන් ඒ දුකින් මුදවා අමා මහ නිවරට පත් කරවාලිය යුතු වෙනවාය. එවැනි වීරවන්ත මාවැනි වීරවන්ත පුරුෂයෙක් එකලාව නිවන් දැකීමේ අර්ථයකින් මම ඒ සත්‍යනුත් එතර කරමින් නිවරට පත් වෙනවා කියලයි සසරට බැසගත්තේ. ඒ මහා කරුණාවයි. ඒ කරුණාව හැමෝටම පහළ වෙන්නේ නැහැ. ඒක මහා පිං ඇති පාරමී බල පුරන්නට වීරය තියෙන සත්පුරුෂයන්ට පමණයි පහළ වෙන්නේ. ලෝකේ බොහෝ දෙනෙක් ලෝතුරා බුදුබව පතපු බව භාග්‍යතුන් වහන්සේම දේශනා කරනට හේතුව තමයි බුදුරජාණන් වහන්සේගේ යමාමා පෙළහර දැකලා දේවරෝහණ පූජාව දැකලා අනේ මමත් මෙසේ ලෝතුරා බුදු වෙම්වා කියලා නොපැතූ සත්වයක් නැති තරම්. එසේ නමුත් එසේ පැතූ පමණින් ලෝතුරා බුදුබව සිද්ධ වෙන්නේ නැහැ. සාරිපුත්ත මහරහතන් වහන්සේ දේශනා කරන සාරිපුත්‍රය පැතූ පමණින් බුදු වෙන්න පුළුවන්ද? නැත ස්වාමීනි. පැතූ පමණින් බුදු වෙන්න බෑ. මේ බුද්ධකාරක ධර්ම පුරාගෙන ගියොත් පමණක් ලෝතුරා බුදු වෙනවා. හරියට බුදුබව පතන කෙනෙකුට ඒ පැතීම නිෂ්ඵල වෙන්නේ නැහැ. ඕනම කෙනෙක් බුදුබව පැතුවොත් එයා ලෝතුරා බුදුනේ නැතත් පසු කලක පසේ බුදුබවට හොපත් වෙන්න පුළුවන්කම තියෙනවා. ඒ කියන්නේ මේමය. ගංගාවක් තියෙනවා. ඒ ගංගාවේ සැඩ පහරක් ගලා යන්නේ. ඒ ගංගාවේ තොටුපළවල් තුනකුත් තියෙනවා. විරුද්ධ පැත්තෙන් තියෙන්නේ. ගඟට පයින පුරුෂයෙක් ශක්තිමත් වුණොත් එයා ජල පහර කපාගෙන ගිහිල්ලා අර මුලින්ම තියෙන පළවෙනි තොටුපළෙන් එතර වෙන්න සමත් වෙයි. එයාට ඒ තරම් වීර ශක්තිය නැති වුණොත් කායික ශක්තිය ආ ටිකක් පහළට ගහගෙන ගිහිල්ලා දෙවෙනි තොටුපළෙන් එයා එතර වෙනවා. එහෙමවත් වීර නැති කෙනා අනිවාර්යෙන් තුන්වෙනි තොටුපළෙන් එතර වෙනවා. අන්න ඒ වගේ ලෞතුරා බුදුබව පතපු මේ සත්වයා ඇත්තටම වීරය තිබුණනම් ශක්තිය තිබුණනම් පාරමී පුරාගෙන ගිහිල්ලා සාරා සංකල්ප ලක්ෂයකින් හෝ අටා සංකල්ප ලක්ෂයකින් හෝ දහසේ අසංඛ්‍ය කල්ප ලක්ෂයකින් හෝ ලෞතුරා බුදුබවට පත් වෙයි. එහෙම බැරි කෙනා දෙයා සංකල්ප ලක්ෂය පාරමී පුරා පසේ බුදුබවට පත් වෙයි. අපි අහලා තියෙනවා අපේ ලෞතුරා බුදුරජාණන් වහන්සේ සමගම සසරදී ගමන් කරපු දේවදත්ත තෙරුන් වහන්සේ රන්තලියක් නිසා වෛර බැඳගත්තු නිසා
කලින් ප්‍රාර්ථනා කළ තිබුණු ලෞතර බුදුබව ලබන්නයි නමුත් මේ වෛරය නිසා දිගින් දිගට වෛරය සසර ගමන පුරා ඇවිල්ලා මේ ලෞතර බුදු වෙච්ච ආත්මේදී අපේ භාග්‍යතුන් වහන්සේට විපත් කරලා දැන් අවීච මහ නිරේ පැසෙනවා මේ අන්තක්කල්පේ පුරාම දෙව්දත්තරුන් වහන්සේ යොදුන් 100ක් උස පළල ශරීරයකින් නිශ්චලව නිරේ පිච්චෙනවා නමුත් මේ අන්තක්කල්ප අවසානයේ නිරේංචිත වෙලා අර පිරූ පාරමී තිබෙන නිසා පසේ බුදු බවට පත් වෙලා සසරින් එතෙර වෙනවා ඒ නිසා මතු පසේ බුදු බවට පත් වෙන්න තරම් සමත් ජීවිතයක් තමයි අද මේ නිරේ දුක් විඳින්නේ නමුත් පේනවා අර බුදු බව පතාගෙන පාරමී පිරූ කෙනාට සසර ගමන වරදීනේ නැහැ ලෞතර බුදු වෙන්න බැරි වුණොත් ඊළඟට පසේ බුදු බවින්න සසරින් එතෙර වෙන්න වාසනාව තියෙනවා ඊට එහෙමත් බැරි කෙනා ශ්‍රාවක බෝධියෙන් අරිහත්ත්වයෙන් හෝ සෝවාන් සකදාගාමි අනාගාමි කියන මාර්ගඵල පිළිවෙලින් අරිහත්ත්වයට පත් වීමේ ක්‍රමවේදයෙන් නිවන් දකින්න. දැන් උනත් අපට එම් පුළුවන් අද කාලේ අපිට අවස්ථාව තියෙන විදර්ශනා භාවනා වඩලා ඥාන වඩලා සෝවාන් වෙන්න ඊළඟට සෝවාන් ඵලයෙන් එහාට යනකොට සුගති ඉපදිලා සකදාගාමි වෙන්න පුළුවන්. නැව සකදාගාමි ඵලයේ ඉඳගෙන දිව්‍ය ලෝකයේ හෝ මනුෂ්‍ය ලෝකයේදී නැවත රහත් අනාගාමි ඵලයට පත් වෙලා ඒ අනාගාමි ආරයන් වහන්සේ නමක් වුණු තැනදී සුද්ධාවාසයට යනවා. සුද්ධාවාසයේදී අවිහ අතප්ප සුදස්ස සුදස් යකනිට්ට කියන මේ පංච සුද්ධාවාසයෙන් තැනක ඉපදිලා එහිදී රහත් වෙලා එහිදී පිරිනිවන් පානවා. ඒ ක්‍රමයට නිවන් දකින්න පුළුවන්. එහෙම නැත්නම් ලෞතර බුදුරජාණන් වහන්සේ කෙනෙක් සම්මුඛේ සාරිපුත්ත මහරහතන් වහන්සේ ලෙස නැත්නම් මහා මුගලන් මහරහතන් වහන්සේ වගේ අග්‍ර ශ්‍රාවක දෙනම වෙන්නත් සමහර ස්වාමීන් වහන්සේලා සමහර ශ්‍රාවකයෝ පතනවා. සමහර ආනන්ද මහරහතන් වහන්සේ වගේ වෙන්නට මහා කාශ්‍යප මහරහතන් වහන්සේ වගේ වෙන්න බුදු සසුනකදී ප්‍රාර්ථනා කරන උතුමන් ඉන්නවා. අන්න ඒ විදිහට මහා ශ්‍රාවක අග්‍ර ශ්‍රාවක වශයෙන් ප්‍රකෘති ශ්‍රාවකත් වශයෙන් බුදු සසුනකදී නිවන් දකින්නත් පුළුවන්කම තියෙනවා. ඉතින් මේක තමයි ධර්මතාවය. නමුත් අපි කල්පනා කරනවා අපිට ගෞතම සාසනය දැන් ලැබිලා තියෙන නිසා මේ වෙලාවේ ඉන්ද්‍රිය ධර්ම බල ධර්ම දිනු කරගෙන දාන සීලන එක්කම පාරමී ධර්ම ටික දිනු කරගෙන ශ්‍රද්ධාවත් ප්‍රඥාවත් දිනු කරගෙන ඉන්ද්‍රිය ධර්ම තුල දිනු භාවය ආනුව උත්සාහයක් අපි ගන්නවා. අපි අතහරින්නේ නැහැ උත්සාහය. අපිට පුළුවන් නම් මෙතනදීම සෝවාන් ඵලයට අවබෝධ වේවා කියලා අපි කටයුතු කළ යුතු වෙනවා. එහෙම කටයුතු කළොත් ඒ උත්සාහයත් නිෂ්ඵල වෙන්නේ නැහැ. භාවනා කළා නම් බලවත් වීරෙන් ශ්‍රද්ධා සති සමාධි විරිය පඤ්ඤා ඉන්ද්‍රිය වැඩුවනම් ධර්ම ශ්‍රවණය කළා නම් ධර්ම දේශනා කළානම් සම්පති දසුන් භාවනා වැඩුවනම් ඒ භාවනා මාර්ගයේ ගිහිපු ශ්‍රාවකයාට මේ ජීවිතයේදී සෝවාන් වෙන්න බැරි වුණත් සුගති ඉපදිලා සුගති මනුෂ්‍ය ලෝකයේදී හෝ පසුව දිව්‍ය ලෝකයේදී හෝ දෙවියන් අතරදී පවා සෝවාන් වෙන්න පුළුවන් බව දේශනාවේ සඳහන් වෙනවා. එනිසා අපි කල යුත්තේ දින වකවානු කෙසේ වෙතත් කවදා හෝ අපිට මේ නිවන අවබෝධ වේවා කියලා මේ මාර්ගය වඩන්නට ඕන. ඒ මාර්ගයේ හෙලිපෙහෙලි කරපු බුදුරජාණන් වහන්සේ නමක්ගේ ශාසනයක් පවතින කාලේ අපි තාම ඉන්නේ. මේ බුද්ධ ශාසනය තාමත් පවතින නිසා ඒ උත්සාහය ගමු. ඒ උත්සාහයෙන් කටයුතු කරනකොට සසර ගමන සුවපත් වෙයි. කවදා නමුත් අපිට මේ ජරා මරණ ආදී දුකින් මිදී අමා මහ නිවනින් සැනසීමේ වාසනාව උදා වෙනවා. ඒ අදහසින් අපි දැන් යොමු වෙමු අද විචාචරණ සම්පන්න ගුණේ අර්ථ විවරණයට. විශේෂයෙන් මෙහිදී මුලින් චරණ ධර්ම පිළිබඳ අපි විමසමු. චරණ ධර්ම විස්තර කරන දේශනාවක් මජ්ක්‍ධිම නිකායේ දෙවනි කොටසේ ගහපති වර්ගයේ සඳහන් වෙනවා. ඒ දේශනාවේ නම සේක සූත්‍රය. මේ දේශනාව පැවැත්වුවේ භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ කිඹුල්වත් පුරේ නීග්‍රෝධාරාමයේ වැඩ ඉන්න සමයේ ඒ නගරේ ශාක්‍ය ඥාතිවරු සන්තාගාර ශාලාවක් අදලා එහි මුලින්ම භාග්‍යවතුන් වහන්සේ වඩා හිඳවන්න මහා සංඝරත්නේ වඩා හිඳවන්න තීරණය කරලා බුදුරජාණන් වහන්සේට ආරාධනා කළා. ඒ ආරාධනා භාග්‍යවතුන් වහන්සේ පිළිගත්තා. ශාක්‍ය රජවරු ඊළඟට මේ නගරයේ වීති පිරිසිදු කරලා එමදලා රජපතාක නංවල පුන්කලස් නංවල පහන් දල්වල ඒ ශාලාව පිරිබඩ කරලා ගොම වලින් පිරිසිදු කරලා ලාරස තවරලා පාවඩ මූතුරුළු එලලා උඩුවියන් බැඳලා බුද්ධාසනයක් පනවලා මැද කණුවට නැගෙනහිර මුහුණලා ස්වාමීන් වහන්සේට ආසන පනවලා බොහොමත් උත්සවශ්‍රීයෙන් මේ ශාලාව භාග්‍යතුන් වහන්සේට පූජ කළා. එදා බුදුරජාණන් වහන්සේ බොහොම බුද්ධ විලාශයෙන් තබන තබන පියවර නෙළුම් මල් පිපෙමින ගමන් විලාශයෙන් මහා සංගරවණ පිරිවරාගෙන සිංහරාජයේ පසුපස එන සිංහ රැටවුන් රැණක්සේම මේ
කෙලසුන්ගෙන් තොර වූ කෙලස් නැසුවා වූ රහතන් වහන්සේලා නික්ලේශී බුදුරජාණන් වහන්සේ පිරිවරාගෙන මේ ශාලාවට වැඩම කළා. පාදෝවණය කරගෙන බුදුරජාණන් වහන්සේ මුලින් වැඩම කරගෙන සක්මන් කරගෙන ගිහින් ආසනෙ ළඟ මදක් හිටගෙන ඉඳලා නැවත ඒ ආසනේ වැඩ හිටියා. නැගෙනහිර දිසාවට මුහුණලා බුදුරජාණන් වහන්සේ වැඩ හිටියේ. භාග්‍යවතුන් වහන්සේ පසු කරගෙන ගිහි රහතන් වහන්සේලා ඒ දිසාවට මුහුණලා පසුපසින් වැඩ හිටියා. සාක්‍ය රජවරු බිසවරුත් ඇවිල්ලා ඉදිරියෙන් බටේරට මුහුණලා භාග්‍යවතුන් වහන්සේ දෙසට මුහුණලා වාඩි වුණා. මුල් සමයේ පෙර යාමේ පුරාම සේනාසන පූජා ව්‍යානිසංස දේශනා කළ අතර බුදුරජාණන් වහන්සේ ආනන්ද ස්වාමීන් වහන්සේ අමතා මධ්‍යම රාත්‍රියේදී දේශනා කළ ප්‍රකාශ කළේ ආනන්දේ මගේ පිට ටික රිදෙනවා ඔබ මේ සාක්‍යයන්ට සීක ප්‍රතිපදාව දේශනා කරන්නට කියලා. එහි අර්ථ කීපයක් තියෙනවා. අට කතා විස්තර කරනවා. බුදුරජාණන් වහන්සේ ශාලාව සක්මණින් පිළිගත්ත. සක්මන් කිරීමේ ඉරියව්වෙන් පරිහරණය කළා. ආසනෙ ළඟ ටිකක් වෙලා හිටගෙන ඉඳලා හිටගෙන ඉන්න ඉරියව්වෙනොත් පරිහරණය කළා. නැවත ආසනේ වැඩ හිටියා. එක යාමයක් පුරා ධර්මදේශනා කළා. වාඩි වෙලත් පරිහරණය කළා. දැන් බුදුරජාණන් වහන්සේට අවශ්‍ය වුණා සතපීමේ ඉරියව්වෙනොත් මේ ශාලාව පරිහරණය කළ සිව් ඉරියව්වෙන් පරිභෝග කරලා මහත්ඵල මහානිසංස භාවයට පත් කරන්නට. ඒ නිසා සතපෙන්නට තීරණය කළයි ඒ අදහසින් ආනන්ද ස්වාමීන් වහන්සේ ඇමතුවේ. ඒ වෙනකොට තිරවලින් වට කරලා කැපවූ ඇඳක් එහි පනවා තිබුණා. ඒ ඇඳේ සතපෙන්න භාග්‍යවතුන් වහන්සේ වැඩම කළේ. එසේම ආනන්ද ස්වාමීන් වහන්සේට මෙයි මේ දේශනාව පැවරුවේ. ඒ ශාක්‍යවරු ආනන්ද ස්වාමීන් වහන්සේගේ බණ අහන්න හරි කැමැත්තෙන් හිටියේ. ඒ බව දුටු බුදුරජාණන් වහන්සේ ආනන්ද ස්වාමීන් වහන්සේටම ආරාධනා කළා. සීක ප්‍රතිපදාවමයි දේශනා කරන්න කිව්වේ. එහි රජ බවට පත්ව සිටු මහානාම ශාක්‍යයා අනාගාමී ආරයන් වහන්සේ නමක්. ඊතුරු බොහෝ ශාක්‍යවරු සෝතාපන්නයි සකදාගාමි. ඔක්කොම ආර්ය ශ්‍රාවකයෝ සීක ශ්‍රාවකයෝ. සීක කියලා කියන්නේ නිවන් මඟ හික්මෙන ආර්ය ශ්‍රාවකයන්ට. අසේක කියන්නේ මහරහතන් වහන්සේට. හික්මී අවසන් කියන අර්ථයෙන් නේවසේක නාසේක කියන පෘථග්ජන ශ්‍රාවකයන්ට. ඒක ඒ ආකාරයෙන් බලනකොට මේ කිමුල්වත් පුරේ බොහෝ දෙනා සේක ශ්‍රාවකයෝ. ඒ වගේම ආනන්ද ස්වාමීන් වහන්සේ සෝතාපන්න ස්වාමීන් වහන්සේ නමක් සිව්පිලිසිඹියාලාභීව අර්ථ ධර්ම නිරුත්ති පටිබාන සහිත හේතුව එක ශණේකදී ගාථා 15000ක් පද 60000ක් මතකේ තබා ගන්න තරම් දිතිමත් භාවයක් මතක ශක්තියක් තිබුණා. සතිමත් භාවයක් තිබුණා. ඒ ශක්තිය ලැබුණෙත් මේ සිව්පිලිසිඹියා ඥාන ලැබීම නිසා. එන අර්ථය ධර්මය නිරුත්තිය ප්‍රතිබාණය කියන මේ හතර සිව්පිලිසිඹියා ඥානවලදී ලැබෙන විශේෂයෙන් අර්ථ කතාව දරන්න ලැබෙනවා. පෙළධර්මයේ ත්‍රිපිටකයේම දරා ගන්න ලැබෙනවා ඒ ශනේදීම. ඒ වගේම ව්‍යාකරණ ශාස්ත්‍රයත් භාෂා ශාස්ත්‍රයත් කියන මේ සියල්ල තමයි මේ සිව්පිලිසිඹියා හතරෙන් විස්තර වෙන්නේ. එසේ වූ ආනන්ද ස්වාමීන් වහන්සේ භාග්‍යවතුන් වහන්සේ සැතපෙන්න වැඩම කළාට පස්සේ ධර්මාසනාරූඪව මහානාම ශාක්‍ය අමතමින් මේ සීක ප්‍රතිපදාවේ දේශනා කළ පළවෙනි ප්‍රතිපදාව තමයි ප්‍රාතිමෝක්ෂ සංවර සීලය. මේ භික්ෂුව ප්‍රාතිමෝක්ෂ සංවරයෙන් සංවරය වෙනවා. කුඩා අනු කුඩා වරදෙහි බිය දකිමින් නැවත නැවත සංවරයේ පිහිටනවා. සිල්වත් වෙනවා. ඒතර ප්‍රාතිමෝක්ෂ සීලය කියන්නේ අති මොක්ඛං අති පමොක්ඛං අති සෙට්ටං අති උත්තමං. ඉතා උත්තම සීලය ශ්‍රේෂ්ඨ සීලය කියන අර්ථයෙන්. ඒතර මේ ප්‍රසම්පදා ස්වාමීන් වහන්සේ නමක්ට 227ක් වූ ශික්ෂාපද තියෙනවා. 9180 කෝටි ගණනකින් ණය ක්‍රමයෙන් විස්තර වෙනවා. ඒ නිසා කියන කෝටියක් සංවර සීලය. මේ සීලය රැකීම නිවනට හේතු වෙනවා. ඒ නිසා මොක්ෂයට පමුණවන අර්ථයෙන් ප්‍රාතිමෝක්ෂ නම් වෙනවා. මේ ශික්ෂාපද ඇවැත් වශයෙන් ගත්තොත් ස්කන්ධ හතකට වෙන් කරලා තියෙනවා. පළවෙනි ස්කන්ධය තමයි පරාජිකා ස්කන්ධය. පරාජයන්තීති පරාජිකෝ. ශාසනයෙන් පැරදුනා කියන අර්ථයෙන් පරාජිකා නම් වෙනවා. භික්ෂුන් වහන්සේලට හතරක් තියෙනවා. භික්ෂුණීන් වහන්සේලට අටක් තියෙනවා. ඒ හතර අපි කෙටියෙන් සිහි කරගත්තොත් භික්ෂුවකගේ උපසම්පදාව නැති වෙන පළවෙනි කාරණය තමයි ඉස්ත්‍රියක් සමගෝ පුරුෂයෙක් සමගෝ තිරිසංගත සතෙකු සමගෝ හෝ මාර්ග තුනෙන් කාමසේවණේ යෙදුනොත් ප්‍රතිසේවණේ කළෝතින් ඒෂණේම භික්ෂුවගේ භික්ෂුභාවය නැති වෙනවා. එතෙන්දී ක්‍රමයක් කියලා තියෙනවා. යම් දුර්වලකමක් නිසා තමන් එවැනි වරදක බැඳෙන්න යනවනම් ඒ භික්ෂුවට පුළුවන් නැගණියනි මම උපාසකයෙක් කොට දරනසේක්වා මම ගිහියෙක් කියලා පිළිගන්න කියලා වර්තමාන කාලයෙන් ඒ ඉන්න මනුෂ්‍යයට ඉස්ත්‍රියට කාටරි කියන්න ඕනේ.
ඒක එහෙම කිව්වට පස්සේ ස්වාමීන් වහන්සේගේ උපසම්පදාව ප්‍රතික්ෂේප වෙනවා. එතන ඒ මොහොතේෂණේ ඉඳන් ඒ ස්වාමීන් වහන්සේ උපසම්පදා භික්ෂුවක් නෙවෙයි, එක්ක සාමණේර භික්ෂුවක් නැත්තම් ගිහි කෙනෙක් වෙනවා. සිවුර ඇඟේ තිබුණත් අර ප්‍රතික්ෂේපය කළා නම් තුන් හිතින්ම වචනෙන් වර්තමාන කාලයෙන් එතෙන් පටන් ඒ ස්වාමීන් වහන්සේ සාමාන්‍ය මිනිස්සෙක් විතරයි. ඊළඟට අර වරදේ වැඳුනොත් එහෙම ඒ උන්වහන්සේට පරාජිකාවක් වෙන්නේ නැහැ. උන්වහන්සේගේ සීලය නැවත අලුත් කර ගැනීමේ ශක්තිය තියෙනවා. මේ ජීවිතේ නැවත උපසම්පදා වෙන්නත් අවස්ථාව තියෙනවා. ඉතින් එතන විශේෂතන එවැනි තමන් එවැනි කරදරයකටපත් වෙනව නම් තමන්ගේ හිත ඒ වගේ පිරිහිලා ගිහිල්ලා නම් ගිහි භාවයට හොපත් වෙන තුන නම් අන්නේ වචනයෙන් ප්‍රතික්ෂේප කරලා යන්නට ඕනේ. එහෙම ගිය තැන ඉඳන් නැවත කවදා හෝ පැවිදි වෙලා උපසම්පදා වීමේ වාසනාව තියෙන. එහෙම නැතුව දුබල බව ප්‍රකාශ කරන්නේ නැතුව උපසම්පදා ප්‍රතික්ෂේප කරන්නේ නැතුව ස්ත්‍රියක් සමගෝ පුරුෂයෙක් සමගෝ ත්‍රිසංගසත්ෙක් සමග හෝ පවා යම් විදිහේ කාමසේවණයේ කියදේ නම් ඒෂණයේදීම භික්ෂුව පරාජිකා භාවයට පත් වෙනවා. දෙවෙනි පරාජිකාවෙන් කියනවා මසු පහකට වඩා වටිනා යමක් ගමේ හෝ නගරයේදී හොරහිතින් ගත්තොත් වංචා කළොත් එකෙනෙහි භික්ෂුව පරාජිකාවට පත් වෙනවා. තුන්වෙනි පරාජිකාවෙන් කියනවා තමා තුළ නැති ධ්‍යාන අභිඥා මාර්ගඵල තිබෙනවා කියලා. තමන් අදිමානය නැතුව, ඒ කියන්නේ අදිමානය කියන්නේ භාවනා කරන භික්ෂුන් වහන්සේලාට ශ්‍රාවකයන්ට ආලෝක සංඥාදී දැකීමෙන් මුලා වෙන්න පුළුවන් මම සෝවාන් වුණා, මම රහත් වුණා, මම ධානලාභියෙක් කියලා. උපචාර සමාධිය ආදී පවා රැවටෙන්න පුළුවන් අධිකාලෝකයේ නිසා. එහෙම රැවටිලා කිව්වා කියලා පරාජිකාව වෙන්නේ නැහැ. එහෙම නැතුව තමන් හොඳටම දන්නවා තමන් භාවනා කරන්නෙත් නැහැ. තමන් නිවන් මඟ වඩන්නෙත් නැහැ. තමන් නිකන් ඉන්න කෙනෙක්. හැබැයි මම මේක කිව්වොත් මට ලාභ සත්කාර සිලෝක ලැබෙයි. බොහෝ දෙනා මට ගරු කරයි. මම රහතන් වහන්සේ කෙනෙක් කියලා සම්භාවනෙටපත් වේ. අද ලංකාවේ අපිට වෙලා තියෙන ව්‍යසනය මේකයි. එතකොට අපිට හමු වෙනවා පචිති කියන කොටසේ ශික්ෂාපදයක්. තමා තුල තිබෙන්නා වූ උතුරු මිනිස් ධර්ම ධ්‍යාන අභිඥා මාර්ගඵල පවා උපසම්පදා භික්ෂුවකට ඇරෙන්නට ගිහි කෙනෙකුටවත් සාමණේර ස්වාමීන් වහන්සේ නමකටවත් කියන්න බෑ කියලා ප්‍රකට කරන්න බෑ. බුද්ධ කාලයේදී විශේෂයක් තියෙන බුදුරජාණන් වහන්සේ විසින් රහතන් වහන්සේලා හඳුන්වා දුන්නා. මේ කියන භික්ෂුව රහත්, ඒක භාග්‍යවතුන් වහන්සේගේ විවරණය. නමුත් අද කාලේම විවරණ දෙන්න කෙනෙක් නැහැ. මතුකර දෙන්න කෙනෙක් නැහැ. මොකද ශාස්ත්‍රඥ වහන්සේ අද පිරිනිවන් පාලා තියෙන නිසා. බුදුරජාණන් වහන්සේ වැඩ සිටි සමයේ එහෙම කළත් අද වෙන්නේ ගොඩක් වෙලාට රහතන් වහන්සේලා ආර්යයන් වහන්සේලා දුර්ලභ නිසා, ඒ දුර්ලභතාවය නිසා ගොඩක් අය හොයනවා රහතන් වහන්සේලා කොහෙද ඉන්නේ කියලා. ඒ වෙලාවේදී අන අර ලාමක අදහස් තියෙන අය මතු වෙනවා. සමාජට කියන දේවල් ඇහුවම hina යනවා. රහත් වෙලා තියා පුතජන භාවයටවත් සුදුසු නෑ. කල්යාණ පුතජනෙක්වත් වෙන්නේ නැහැ. මොකද ඒ විදිහේ ආකල්ප තමයි මේ කියන අය තුල තිබෙන්නේ. තමා තුල තියෙන යම් එරිදි බලයක් උනත් ලාභ සත්කාර අපේක්ෂාවෙන් පෙන්වන්න එපා කියන එක භාග්‍යතුන් වහන්සේ දේශනා කරලා තියෙනවා. ඒ දේශනා කළ තියෙන්නේ මොකද මේ මැජික් පෙන්න ස්වභාවයකට භික්ෂුවපත් වෙන්නේ. නමුත් අවශ්‍යතාවයකදී ධර්මය අවබෝධ කරවා දෙන්නට සාමාන්‍ය පිරිනිවන් පාන අවස්ථාවේ මේ ජනතාවට ඒ ආනුභාවය පෙන්වන්න සදහැසිත ඇති කරවා දෙන්නට අවසාන මොහොතේ අහසට පැන නැගලා ප්‍රාතිහාර්ය දක්වපු අවස්ථාවල් සාරිපුත්ත මහ රහතන් වහන්සේ ආදී උතුම් රහතන් වහන්සේලා තුළ තිබුණා. මුගලන් මහ රහතන් වහන්සේ බොහෝ වර ඍදි ප්‍රාතිහාර්ය දක්වලා තියෙනවා. ඉතින් මේ தත්ත තියෙන නිසා මේ ශික්ෂාපදේ ඉතා වටින එක. මේක අපි සිහි කරගන්න ඕනේ. තමා තුළ නැති ගුණධර්ම තිබෙනවා කියලා ලෝකෙ රැවැට්ටුවොත් එකෙනෙහි උපසම්පදා භික්ෂුවක් නම් ඒ උපසම්පදාව නැති වෙන බව. ඒ තුන්වෙනි පරාජිකාව. සතරවෙනි පරාජිකාව දරු ගැබක්කෝ මිනිස්සෙක් කුඩා කියලා නෑ දරු ගැබක්කෝ විනාශ කරන්න අවවාද කළොත්, අනුශාසනා කළොත්, මඟ පෙන්වුවොත්, ආයුධගෙන තැබුවොත්, මරණය වර්ණනා කළොත්, ඒ වර්ණනා කිරීම නිසා කවුරු හරි මිනිස්සෙක් මැරුණොත් ඒ මිනිස්ස ඝාතනය භික්ෂුන් වහන්සේගේ හතරවෙනි පරාජිකාවයි. අන්න ඒ නිසා මෙවැනි සතර පරාජිකාවක් තියෙනවා. ඒකෙන් උපසම්පදා නැති වෙනවා. හැබැයි ඒ උපසම්පදා නැති වුණත් ඒ බව දැනගෙන නැවත ආචාර්යන් වහන්සේලා වෙත ගිහිල්ලා ප්‍රකාශ කළේ බව තමන්ට පුළුවන් නැවත සිවුරිවත් කරලා සිවුරු ලබාගෙන සාමණේර ප්‍රවෘජාවෙන් නැවතත් මේ නිවන් මඟ ආයති සංවරයේ පිහිටලා භාවනා මාර්ගයේ වඩමින් සෝවාන් ආදී මඟඵල ලබන්න කිසිම බාධාවක් නැහැ. හැබැයි බාධාව තියෙන්නේ පරාජිකා වෙලා ඒ බව සංගවාගෙන සංඝයා ඉදිරියේ ප්‍රතිඥා නොකොට හොරෙක් වගේ ඉඳගෙන වැඳුම් පිඳුම් ලබමින් හිටියොත්
මේ ධානා ආදී කිසිවක් ලබන්න මේ ජීවිතේ ලැබෙන්නේ නැහැ. ඒ නිසා පිරිසුදු වීමේ ක්‍රමය නම් නැව සාමාන්‍ය භාවයට පත්වීම නැත්නම් ගිහි භාවයට පත්ව නිවන් මඟ පිරීමයි. දෙවනි ආපත්‍ති ස්කන්ධයේ සංඝාදිශේෂ ආපත්‍ති ස්කන්ධය සංඝෝ ආදිම්මිචේව සේසේව ඉච්චිතබ්බෝ සංඝාදිශේෂෝ මේ ඇවතින් නැගී සිටීමට මුලදී මැදදී අගදී මුලදී පිරිවෙස පිරිවෙස කියන්නේ ඇවත වෙලා හංගගෙන හිටපු දවස් කාණට සංඝයාට ගරු කිරීමක් වශයෙන් දඩුවමක් වශයෙන් මාන වතක් පුරන්න තියෙන මේ වත පිරිවෙස් වත කියලා කියන පිරිවෙස් වත පුරනවා මුලින් ඒක ගන්නත් ඕන සතර නමක් උපසම්පදා භික්ෂුන් වහන්සේලාගෙන් සීමා මාලකයකදීම ගන්නත් ඕනේ ඒ නිසා මුලදී සංඝයා අවශ්‍ය වෙනවා මේන් නැගී සිටින්නට මැදදී අනිවාර්යෙන් දවස් 6ක් සංඝයාට ගරු කිරීම දවස්තාවෙදිත් සංඝ රත්නය අවශ්‍ය වෙනවා ඇවතින් නැගී සිටින්න තුන්වෙනි අවස්ථාව 29ක් ස්වාමීන් වහන්සේලා ඉන්න සීමාවකදීම සංඝයාට ඇතුල් කර ගන්නට ඕනේ මේ සංඝාසයේ සැවතටපත් වෙච්ච විසුන් වහන්සේව ඒ අවසාන තැනෙදිත් සංඝ රත්නය අවශ්‍ය වෙන නිසා මුල මැද අග තුන් තැනම සංඝය අවශ්‍ය බැවින් මේ වාට සංඝාසයේස කියලා කියන එවත් 13ක් තියෙනවා ඒ එවත් අතර එක එවතක් අපි කියා දෙන්න අනිත් එවත් ඔබ හොයා බලා ගන්නට යම්කිසි භික්ෂුවක් එකෙනෙහි සම්බන්ධ කම්පවත්තන කැමති ස්ත්‍රියක් හෝ පුරුෂයෙක් ඒ මොහොතේ හෝ සම්බන්ධ කරවා දෙනවා නම් සුළු මොහොතකට හෝ ඒකට කියනවා මගුල් කපුකම කියලා මේ කිරීම ඒ භික්ෂුවට සංඝාසේසකේ නැවතක් බවට පත් වෙනවා නේ ස්ත්‍රියක් පුරුෂයෙක් වෙත පණිවිඩය ලබා දෙන්න පුරුෂයෙක්ගේ පණිවිඩය ස්ත්‍රියට ලබා දීම මේ දූත කර්මය විශේෂයෙන් ස්ත්‍රී පුරුෂයන් එකතු කරවා දීම කියන එක සංඝාසේ සැවතක් බව පනවල තියෙනවා එවැනිවත් 13ක් තිබෙනවා ඊළඟ ආපත්‍ති ස්කන්ධයේ ඒ අනතුරුව තියෙන දැන් ලොකුම ආපත්‍ති ස්කන්ධේ තමයි පරාජික. ඒකේ නැගී සිටින ක්‍රමය අපි මුලින් කියා දුන්නා ටිකක් දරුණු. ඊට ටිකක් අඩුවෙන් තියෙනවා සංඝාශේෂ කියන ආපත්‍ති ස්කන්ධේ 13ක් තියෙනවා. ඒදී මුල මැදාග තුන් තැනම සංඝය අවශ්‍ය වෙනවා. දැන් මෙතනින් පස්සේ තියෙන ආපත්‍ති ස්කන්ධ වලට සංඝ රත්නය අවශ්‍ය වෙන්නේ නැහැ. ඒක උපසම්පදා ස්වාමීන් වහන්සේ නමක් වෙත ගිහින් උක්කුටෙකෙන් වාඩි වෙලා සියලු ඇවත් දේශනා කරන්න මේ කියලා ආරෝචනය කළාට පස්සේ ඒ දෙනම වහන්සේගේ නැවත් පිරිසුදු භාවයට පත් වෙනවා. මේ ඇවත් වල ලොකුම ඇවත් තමයි තුලසි ඇවත. තුලෝ අච්චයෝ තුල්ලච්චයෝ. විශාලම ඇවත තමයි තුලසි ඇවත. ඒක උදාහරණයක් කියන්න පුළුවන්. යම්කිසි කෙනෙක් මනුෂ්‍ය මාංශයක් අනුභව කළොත් ස්වාමීන් වහන්සේ කෙනෙක් උපසම්පදා භික්ෂුවක් ඒ උපසම්පදා භික්ෂුවට තුලසි කියන ඇවත සිද්ධ වෙනවා. කියන්නේ මනුෂ්‍ය මාංශයක් අනුභව කළොත්. ඒ වගේ අනිකුත් මාංශ වර්ග 10ක් අතර විස්තර කරලා තියෙන විනය පිටකේ දුෂ්කට කියන ඇවත සිද්ධ වෙනවා. එතකොට ඒ එක කාරණයක්. දැන් එවනිම දැන් මේ සංඝාසයේ ඇවතට ලං වෙලා ඇවතින් ගැලවුණාට ඒ පියවරවල් ටිකක් සම්පූර්ණ වුණොත් ඔන්න මෙන්න තියලා නතර කළොත් ඒ වරද ඒ තුලසි ඇවත වෙනවා. පරාජිකා නොවි ඊට මෙහයින් නතර වුණොත් ඒ තුලසි කියන ඇවත සිද්ධ වෙනවා. ඉතින් මේ නිසා මේ දේශනාගාමිනී ඇවත් අතර දේශනා කරන්න පුළුවන් ඇවත් වලින් ලොකුම ඇවත කියන අර්ථයෙන් තුලසි ඇවත කියලා කියනවා. ඊළඟට තියෙනවා පාචිති පාතේති කුසලං චිත්තං පාචිත්‍යං කුසාසිත පහළ හෙළන බැවින් මේවට පචිති කියන සුරාපානේ පාචිත්‍යං මුසාවාදේ පාචිත්‍යං ඕමසවාදේ පාචිත්‍යං කියලා පචිති 92ක් තියෙනවා. නිසඟි පචිති 30ක් තියෙනවා. නිසඟි පචිති කියන්නේ නිසඟි වෙච්ච සිවුර හෝ පාත්‍රය හෝ මුදල හෝ ඉවත් කොට අවදේශනා කළ යුතු බැවින් නිසඟි පචිති. ඒවා 30ක් තියෙනවා. සුද්ධ පචිති 92ක් තියෙනවා. දැන් මේ පචිති 92 පිරිසුදු සුද්ධ පචිති කියලා කියන්නේ ස්වාමීන් වහන්සේ නමක් ඉදිරි අර විදිහට දේශනා කළ හැකි ඒවා. දැන් මේවයි අපි ගත්තු අර්ථේ සුරාපානය කළොත් ස්වාමීන් වහන්සේ කෙනෙක් පචිති වෙනවා. විකාලේ කාදනියන් වා භෝජනියන් වා පාචිත්‍යං. ඉර අවරට ගියාට පස්සේ ආහාර ගන්නවා නම් යම් දෙයක් ආහාර වශයෙන් තියෙන දෙයක් පානය කරයි නම් දැන් අපි ඒක විමසා ගන්නවා බොහෝ වයර දැනුම අවබෝධයේ මදි. මේ විනය ක්‍රමය අපි එක එක ස්වාමීන් වහන්සේලා කරන ඒවා මන් දන්නේ නැහැ මට අදාළ නැහැ ඒවා දන්නේ නැහැ කවුද ඒ අය මොනව කරනවද කියලා. නමුත් මේ විනය ක්‍රමයට අනුව ගත්තොත් අපි බුදුරජාණන් වහන්සේගේ දේශනාවට අනුව ගත්තොත් විකාලයේ කන්න පුළුවන් දේවල් මොනවද? බොන්න පුළුවන් දේවල් මොනවද? එතකොට අපිට තේරෙනවා කන්න බැරි දේවල් මොනවද? කන්න බොන්න බැරි දේවල් මොනවද? ගිතෙල් වෙනරු මීපැණි උක්සකුරු මුසු කරලා පත් කරලා පදමට හදාගත්තු චතු මදුර මේ හවස් වරුවේ ස්වාමීන් වහන්සේලාට කැපයි ගිලන් බව සඳහා. ඒ චතුමදුර සල්පයක් හෝ වැළඳීමෙන් බොහෝසෙන් කුසේ ආබාධ දුරු වෙනවා. ඒක භාග්‍යතුන් වහන්සේ විසින් වදාළ බෙහෙතක් ඖෂධයක්. ඒ වගේම හවස්සරුවේ මේ කියන හකුරු සීනි පැණි වර්ග මේවා වෙන වෙනම උනත් වළඳන්න කැපයි. වෙනඩු කිව්වේ මෙතන බටර් වලට මේ බටර් සීනිත් එක්ක වළඳන්නත් පුළුවන්. තේ වලට දාලා වළඳන්නත් දිය කරලා වළඳන්නත්
පුළුවන්. ළඟට තේ කෝපි වර්ග, ඔය තම්බල ගන්න පුළුවන් ඖෂධ වර්ග, පස්පංගෝ වෙන ඕනම දෙයක් හවස්වරේ වළඳන්න කැපයි. ළඟට අඹ පාන, ජම්බු පාන, චෝච මෝච පාන වශයෙන් තියෙන අෂ්ට පාන. අඹ පැන්, ජම්බු පාන, කෙසෙල් යුස, දියුල් යුස ආදී මේ කුඩා පළතුරු වර්ග වෙන වෙනම පෙරලා මිරිකලා පෙරලා ගත්තු යුස තියෙනවනම් ඒවා කැප වෙනවා. ඒවට කියන්නේ අෂ්ට පාන. දැන් මේ වර්ග තමයි හවස්වරුයි කැප වෙන්නේ. එහෙනම් සුප් වර්ග, තැඹිලි වර්ග, කිරිපිටි වර්ග මේවා බොනවා කියලා ඒවා කැප වෙන්නේ නෑ. ඒවා ආහාර ගණයට යන නිසා බොන්න පුළුවන් කමක් නෑ. ඉරාවරට ගියාට පස්සේ බොනවා වෙන්න පුළුවන්. බිව්වොත් වෙන්නේ පචිති ඇවත. සාමණේර ස්වාමීන් වහන්සේ නමක් වළඳුවොත් උන්වහන්සේගේ සීලය බේද වෙනවා. සිල් සමාදන් විය යුතු වෙනවා. රට මේ ආහාර පාන පිළිබඳ ඔන්න වෙනි සිල්පද තියෙනවා. ඒ වගේම භූතගාමී පාචිත්‍යම්. පැලවෙන ඔය කොළ වර්ග නැත්තම් ගස් අතු සිඳින්න පුළුවන් කමක් නැහැ. පටවින් කණෙයවා කණාපෙයවා පාචිත්‍යම්. පොළව හාරන්න බෑ, හාරවන්න බෑ, පචිති වෙනවා. සුරාපානය ගැන අපි කිව්ව මුසාවාදේ. බොරු කිව්වොත්, දන දන බොරු කිව්වොත් එතන වෙන්නේ උපසම්පදා භික්ෂුවකට පචිතියවද සාමණේරණං මහානකම නැති වෙනවා. නැවත පැවිදි වෙන්න පවා සිද්ධ වෙන සුරාපානයත් එමය සාමණේර භික්ෂුවට. ඒ කියන්නේ ප්‍රාණඝාතය හෝ සොරකම හෝ අබ්‍රහ්මචර්යාව හෝ මුසාවාදය හෝ සුරාපානය කියන පහෙන්ම සාමණේර ස්වාමීන් වහන්සේලගේ මහානකම නැති වෙනවා. නැවත සිවුරු ලබා දීලා පැවිදි වෙන්න සිද්ධ වෙනවා. උපසම්පදා භික්ෂුන් වහන්සේ නමකට එවැනි වැරදිවලදී පචිතියවත සිද්ධ වෙනවා. ඒ පචිතියවත දේශනා කළාට පස්සේ නැවත පිරිසුදු භාවයට පත් වෙනවා. ඒ තමයි පචිති කියන ආපත්‍තිස් කන්දය. දුෂ්කට දුට්ටු කතන් දුක්කටන් නොමනා ක්‍රියාව දුෂ්කර නම් වෙනවා. මේ දුෂ්කට වලට අයිති වෙනවා සීකිය 75. ගමේ හඬ නගමින් කතා කිරීම, සිවුරු ඔසවාගෙන ඇවිදීම, උකුලේ අත්ත බාගෙන සිටීම, පාත්‍රය සෝදලා වතුර මිදුලේ දැමීම වගේ ඔය සේකියාසික පදවල ඉස්තර කරන වැරදි වලට වෙන්නේ දුෂ්කට කියන. එවද ඒ වගේම ආපත්‍ති ස්කන්ධවල නැත්තම් මහවග්ගපාලි, චුල්ලවග්ගපාලි වල විස්තර කරන නොයෙක් වත්වලදී, වත්තක් කන්දකවලදී ඒ දේශනාවල බොහෝ සෙයින් දුෂ්කට ඇවත් පචිති තුලසියවත් ආදිය විස්තර කරලා තියෙනවා. මේ ශික්ෂාපද 224ට අමතරව අර කෝටි ගණනක් 9180 කෝටි ගණනක් කියවන්නේ ඒවා එකතු වෙලා තමයි. ඒ නිසා විශේෂයෙන් භික්ෂුන් වහන්සේ මේ කියන විනය පිටකය තමන් වහන්සේ ඉගෙන ගන්න ඕනේ. මොකද රකින්න තියෙන්නේ ඒකනේ තමන්ට. එතන මේ ඇයි ගිහියට මේක කියා දෙන්නේ? ඔබ ශ්‍රද්ධාවේ පිහිට ගන්න සිල්වත් ස්වාමීන් වහන්සේ කෙනෙක් මෙවැනි ගැඹීර සීලයක පිහිටලයි මේ නිවන් මඟ යන්නේ. ලේසි පහසු දෙයක් නෙවෙයි. ඒ නිසා මේ ස්වාමීන් වහන්සේලා අපේ රටෙත් ලෝකෙත් ඉන්න පුළුවන්. උන්වහන්සේලා තමන් වහන්සේලා ශක්ති පමණින් තමයි සිල් රකින්නේ. අපිට චෝදනා කරන්න බෑ සිල් රකින්නේ නැහැ කියලා. මොකද උන්වහන්සේලාගේ ප්‍රමාණය අනුව උසුලන්න පුළුවන් බර තමයි උසුලන්නේ. සමහර අය මනාව සිල් රකින්නවා, සමහර අයට අඩුවෙන් සිල් රකින්නවා, සිල් නැති අය ඉන්නවා. නමුත් අපිට ඒක අදාළ නැහැ. මොකද ඒක ස්වාමීන් වහන්සේලගේ පුද්ගලික දෙයක්. ඒක දැකලා අපි අපහැදෙන්න අවශ්‍ය නැහැ. අපි මහා සංඝරත්නය සිහි කරගෙන මොනතරම් වැරදි කරන ස්වාමීන් වහන්සේ කෙනෙක් වුණත් අපිට දානේ පූජා කරගන්න පුළුවන්, අපිට සිව්පස්ස අනුග්‍රහ කරන්නට පුළුවන්. දායකෙක් වශයෙන් කළ යුත්තේ චීවර පිණ්ඩපාත සේනාසන ගිලම්පස වලින් සංග්‍රහ කිරීම පමණයි. ඉතින් සදහැසිත ඇතුවම කරන්න පුළුවන් නම් බොහොම වටිනවා. ඒ නිසා සිත පහදවාගෙන පහදුණු තැනට පූජා කරන්න කිලත් දේශනාවේ තියෙනවා. කොහොම නමුත් අර වැරදි හොය හොය ඉන්න එපා. එම හොයන්න ගියොත් කවදාවත් වැරදි හොයන්න ගත්ත කෙනාට අවසානයක් නැහැ. නපරේසං විලෝමානි නපරේසං කතා කතා අත්තනේ වවික්කේ කතාණි අකතාණිච කියන එක තමයි බුද්ධ දේශනාව. ඒ කියන්නේ අනුන්ගේ වැරදි හොය හොය ඉන්න එපා. එහෙම හොයන්න ගියොතින් තමන්ට නිවන් දකින්න වෙන්නේ නැහැ. නිකන් ආයුෂක වෙනවා අනුන්ගේ උපදූප හොයලා. එසේ ඒ ස්වාමීන් වහන්සේලා ශක්ති ප්‍රමණින් තම සීල රැකගෙන නිවන් මාගේ යයි. නමුත් මෙවැනි සීලයක් තමයි මේ විශ්වන් වහන්සේලා දරා සිටින්නේ. මේ සීලයට කියන ප්‍රාතිමෝක්ෂ සංවර සීලය. දුබ්බාසිත දුරාබට්ටං දුබ්බාසිතම් නොමන වචනේ දුබ්බාසිත නම් වෙනවා. දැන් ඔය ඕමසවාදී කියනවා ගොණෙක්, බූරුවෙක්, මීහරකෙක් කියලා වසලයා කියලා ඔය සමහර ස්වාමීන් වහන්සේලා බැන්නොත් තව කෙනෙක්ට කොහොම තරහ ගියාම බයිනවා. ඒ බයිනකොට මෙවැනි වචන පාවිච්චි කරනවට කියන ඕමසවාදී කියලා. එතෙන්දි පචිතියවතක් වෙනවා. තව තියෙන දැන් හොඳ එක. ඒ කියන්නේ ස්වාමීන් වහන්සේලා දෙනම කතා කරන එක හැංගිලා අහන් හිටියොත් ඒ අහන් හිටපු කෙනාටත් පචිති කියනවතක් සිද්ධ වෙනවා. ඒ නිසා මෙවැනි ඉතා විශාල ආපතිස්කන්ධ ප්‍රමාණයක් භාග්‍යතුන් වහන්සේගේ විනය පිටකයේ තියෙනවා. ඉතින් අපි ආරාධනා කරන ඔබට ප්‍රාතිමෝක්ෂ සංවර සීල, උපසම්පදා සීලේ වැනි පොත් අරගෙන ඔබට පුළුවන් මේ සිල්පද ගැන දැනගන්න. ඒ තමයි සීක ප්‍රතිපදාවේ පළවෙනි කරුණේ වගේම
චරණ ධර්මවල පළවෙනි චරණය. චරණ කියන හැසිරිය යුතු පාදයක් වගේ. පාදයකින් ඇවිදගෙන ගිහලා තමයි අඹ පොකුරක් හෝ පැණි රසක් හෝ අනුභව කරන්න පුළුවන්. ඒ පැණි රසක් අනුභව කරන්නේ විද්‍යාව පැණි රසක් නම් ඒ පැණි රස ළඟට යන්න තියෙන පා තමයි අද අත්අටු තමයි මේ චරණ. පළවෙනි චරණේ ප්‍රාතිමෝක්ෂ සංවරයේ සංවර වීමේ භික්ෂුන් වහන්සේට. දැන් ගිහි අයට පුළුවන් පංචශීලයේ ප්‍රාතිමෝක්ෂය වශයෙන් ගන්නට කුඩා අනු කුඩා වරදේ බිය දකිමින් නැවත නැවත වරදේ සංවර වෙමින් සික්මෙමින් සිල්වත් වෙන්න උත්සාහ කරන සිල්වත් වෙනවා. අටසිල් දසසිල් ආදී ඉක්මෙනවා. දෙවනි චරණ ධර්මයේ සේක ප්‍රතිපදාව තමයි ඉන්ද්‍රිය සංවර සීලය. ඉන්ද්‍රිය හයක් තියෙනවා. ඇස, කන, නාසය, දිව, ශරීරය, මනස. දැන් මේ හය සංවර කර ගැනීම සීලය. සීලය කියන්නේ සිසිල් බවක්. අපි දන්නවා නිවන් මඟ කියන්නේ සීල සමාධි ප්‍රඥා. අනුපිළිවෙලින් දියුණු කළ යුතුයි. සීලය පිළිපදපු කෙනා තමයි සමාධි ශිෂ්‍යාව පුරන්නේ. සමාධිය පුරපු කෙනා තමයි විදර්ශනා ප්‍රඥාව පුරන්නේ. විදර්ශනා ප්‍රඥාව පිරුවොත් තමයි මාර්ග ශ්‍රණයට පත් වෙන්න පුළුවන් වෙන්නේ. මාර්ග සිත් වලින් ඵල සිත් වලට පත් වෙලා නිවනට පත් වෙනවා. ඒ සඳහා මූලිකවම අවශ්‍ය වෙන්නේ මේ සීලය. අපි හැමෝටම සීලයක් තියෙනවා. ඒ සීලය තම තමන්ගේ ප්‍රමාණයෙන් ගිහි පැවිදි වශයෙන් රැක්කොත් තමයි අපි නිවනට යන්නේ. එහෙනම් නිවනට යන්න කැමති කෙනා ඇස සංවර කරගන්නවා. ඇසර රූපයක් හමු වුණා, චක්කු විඥාණය පහළ වුණා, ඒ තුනේ එකතුවෙන් ඇසේ ස්පර්ශය හට ගන්නවා. ඒ රූපේ ප්‍රියනම් මනාපන රාගසිත ඇති වෙන්න පුළුවන්. ඒ රූපේ අමනාප එකක් නම් ද්වේෂය ඇති වෙන්න පුළුවන්. ඒ රූපය අනිත්‍ය රූපයක්ය, රූපයක් පමණයි. මේ ස්වභාවයේ සිහියෙන් දැක්කොත්, සිහිය පිටුවා ගත්තොත්, සිහියෙන් හිටියොත් අනින්ද්‍රිය සංවරයේ පිහිටන්න පුළුවන් වෙනවා. ඒ රූපේ නිසා රාගය ඇති කරගන්නේ නැහැ, ද්වේෂය ඇති කරගන්නේ නැහැ, මෝහය ඇති කරගන්නේ නැහැ. රූපයක් වශයෙන් දැකලා ඒ බව දැනගන්නවා, දැකගන්නවා. ඒ දැක ගැනීම ඉන්ද්‍රිය සංවරයයි. කනට ශබ්දයක් හමු වුණාම සෝත විඥාණය පහළ වෙන, ඒ තුනේ එකතුවෙන් ශබ්දය අහනවා, නැත්නම් ස්පර්ශ වෙනවා. මේ අහපු ශබ්දය නිසා රාග ද්වේෂ මෝහ ඇති නොකරගෙන ශබ්දයක් පමණයි කියලා ශබ්දේ නැති වෙලා යන්නටි බලන් ඉන්න දක්ෂ වුණා නම් එතන ඉන්ද්‍රිය සංවර සීලය පිහිටිය වෙනවා. නාසයට ගඳ සුවඳක් ආපු වෙලාවේ ගාන විඥාණය පහළ වෙනවා, ඒ තුන එකතුවෙන් ගඳ සුවඳ දැනගන්නවා. එතෙන්දි සිහියෙන් දැනගන්නවා මේක ගඳක්, මේක සුවඳක්. එච්චරයි. එතනින් එහාට රාග ද්වේෂ මොහ කෙලෙස් ඇති නොවන විදියට ජම් ශ්‍රාවකේ සංවර වෙනවනම් ඒ සංවර වීම ඉන්ද්‍රිය සංවරය. දිවට රස හමු වුණාම විශේෂයෙන් ආහාර ගන්නකොට යුවා විඥාණය පහළ වෙනවා. ඒ ආහාර රසය නිසා කෙලෙස් උපදවා ගන්න නැතුව මේ ආහාරයක් පමණයි ජීවත් වෙන්න ආහාර ගන්න කියන සංඥාවෙන් එයා දිව සංවර කරගන්නවා. කයට පහස ලැබුණ වෙලාවේදී කාය විඥානයක ඒ තුන එකතු වෙච්ච තැනදී ස්පර්ශය ඇති වෙනවා. ස්පර්ශය කියන්නේ මේ කයෙන් දැනගත්තා වෙනවා පහස. ඒ පහස මෘදු වේවා, මොලොක් වේවා, කාමණීය නම් ඒ වෙනුවෙන් ඇති වෙනවා නැවත නැවත විඳීමේ තණ්හාව, රාගය, ලෝභ සිත. කටුක පහසක් නම් දුකක් නම් ද්වේෂය, ගැටීම, සන්තාපේ, ඇඬීම්, වැළපීම ඇති වෙන්න පුළුවන්. ඉතින් මේ අසංවර භාවය නිසා එහෙම වෙන්නේ. නමුත් විදර්ශනා ඥාණයෙන් දකිනව නම්, සිහියෙන් බලනව නම් මේක ස්පර්ශයක් විතරයි, පහසක් විතරයි. ඒ පහස පහස වශයෙන් දැනගන්නවා. කය අනිත්‍ය වශයෙන් දකිනවා, ස්පර්ශය පහස අනිත්‍ය වශයෙන් දකිනවා, ඒ දැනගත්තු සිත අනිත්‍ය වශයෙන් දැනගන්න ලැබෙනවා. ඒ දැනගන නම් අපිට සිහිය පිහිටුවා ගන්න සති ඉන්ද්‍රිය දියුණු කරලා තියෙන්න ඕන. සති ඉන්ද්‍රිය දියුණු වෙච්ච ශ්‍රාවකයා අන්න ඉන්ද්‍රිය සංවරයේ පිහිටනවා. ඒස අපිට යෝජනා කරනවා සතිය වඩන්න. සතිය වැඩුවට පස්සේ ඔබ ඉබේටම සිල්වත් වෙනවා. සීලය වඩන්න තියෙන පහසුම ක්‍රමය සිහිය වැඩීම. සිහිය දියුණු වෙච්ච කෙනාගේ අතින් වැරදි වෙනවා අඩුයි. මොකද අරමුණ සිහියෙන් දකිනවා. ඉඳින, හිටින, ඇවිදින හැම මොහොතක, කතා කරන හැම මොහොතක, අඩුම තරමින් වැසිකිලි කැසිකිලි කිස පවා කරන්නේ දැනගෙන, දැකගෙන. මම මේ කරන්නේ මේ කාර්යයයි, මම මේ කරන්නේ කතා කරන එක, මම මේ කරන්නේ ධර්ම දේශනා කරන එක, මම මේ කරන්නේ බණ අහන එක අපි දැනගන්නවා. ඒ සිහිය පිහිටුවා ගන්නවා. ආස්වාස ප්‍රාස්වාස දෙකට සිහිය පිහිටුවනවා. පිම්බීම හැකිලීමට සිහිය පිහිටුවනවා. ඒ පිහිටවපු සිහිය වර්ධනය කරනවා. ඇසින්, කනින්, නාසයෙන් අරමුණු අරමුණක් වශයෙන් දැනගෙන ඒවා නැති වෙලා යන හැටි සිහියෙන් බලන් ඉන්නවා. නිසල්මනේ බලන් ඉන්නවා. ඒ බලා ඉන්න එකෙන්ම තේරෙනවා මේවා කොහොමද ඇති වෙන්නේ, කොහොමද නැති වෙන්නේ, ඇති වෙනවා නැති වෙනවා. උදයබය වශයෙන්, උදයබය ඥාන වශයෙන් ඇතිවීම නැතිවීම දැකීම තුලින් මේ ශ්‍රාවකයාට විදර්ශනා ඥාන පහළ වුණා කියන්නේ සිල් රකින්න වෙහෙසෙන්න ඕනේ නැහැ. එතන ප්‍රകൃතියෙම සිහිය පිහිටපු තැන සීලය තියෙනවා. එන එතන ඉන්ද්‍රිය සංවර සීලේදී අනිවාර්යයෙන්ම සිහිය අවශ්‍යයි.
මනසට අරමුණක් ධර්මාරම්මණයක් ඇති වෙච්ච වෙලාවේ මනෝ විඥාණය ඇති වෙනවා ඒ තුන එකතු වෙච්ච තැනදී හිතින් අරමුණක් මනසිකාර කරනවා දැන් මේ රූප දැනගත්තෙත් සිතින් ශබ්ද දැනගත්තෙත් සිතින් ගඳ සුවඳ රස පහස දැනගත්තෙත් හිතින් හැබැයි ඒ හිතින් දැනගන්න නම් කයෙන් අර ඉන්ද්‍රිය වලින් අරමුණක් ගන්නට ඕනේ හැබැයි මෙතෙන්දී කෙලීම මනසින් පැරණි රූප ශබ්ද ගන්ධ රස පහස මනසිකාර කරන්න පුළුවන් විමසන්නට පුළුවන් සමහරට ධර්මයේ විමසන්නත් පුළුවන්. ඉතින් මේ පරණ පංචකාම අරමුණක් මෙනෙහි කරනකොට එතෙන්දි ත්‍රාගසිත ඇති වෙන්න පුළුවන්. නුනුවණින් මෙනෙහි කළොත් සිහියෙන් නොසිටියොත්. ඒ වගේම ද්වේෂය ඇති වෙන්න පුළුවන් තව කෙනෙක් අපිට කරපු නොමනා දෙයක් මතක් වෙලා එතකොට එතන සිහිය නැතිකම නිසා තමයි ද්වේෂය ඇති උනේ. ඒතරේ මේ ද්වේෂය ඇති නොවෙන්න නම් රාගය ඇති නොවෙන්න නම් සිහිය පිහිටුවාගෙන ඉන්න ඕනේ. අර කියන විදිහේ භාවනාවක ඉන්න වෙලාවක නම් මේක ඇති වෙන්නේ ඒ ශ්‍රාවකයා බලනව සතියෙන් මොකද්ද මේ වෙන්නේ හිතට අරමුණක් ආව ඒක රාගයට බර එකක් හිතට අරමුණක් ආව ඒක ද්වේෂයට බර එකක් රාගය වේවා ද්වේෂය වේවා නිත්‍ය නැහැ සදාකල් පවතින්නේ නැහැ රාගසිතට මොකද වෙන්නේ කියලා යා හිතින්ම හිත විමසනවා හිතින් හිත විමසනවා කියන්නේ බොහොම සූක්ෂම වැඩක් මේ හිතමයි මායාකාරය ඒ හිත කියන මායාකාරයව අල්ලන්න ඉන්නේ හිතම තමයි හරියට දියමන්තිය දියමන්ති තුඩකින්ම කපන්න වෙනවා වගේ හිත අවබෝධ කරන්න වෙන්නේ හිතින්මයි හිත රැවටුනොත් හිතට සිහියක් නැහැ අවබෝධයක් නැහැ හිත අවබෝධ කරගන්න නමුත් සිහියෙන් ඉන්නව නම් සිහිය පුරුදු කරපු සතිම ශ්‍රාවකයන් නම් එයා තම සිත දිහා තම සිතින්ම බලන් ඉන්න කැඩපතකින් මුහුණ බලනවා තමා තුල තමාව දකිනවා ඒ දකිනකොට පේන රාගසිතක් ආවෙයි සුබ අරමුණ නිසා සුබ නිමිත්තක් නිසා සුබ නිමිත්තේ ස්වභාවයත් බලනවා සුබ නිමිත්ත ශනේයන් ශනේ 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 වෙනස් වෙලා යනවා ඒ සුබ නිමිත්ත වෙනස් වෙනකොට ඇතිවෙච්ච රාගසිතට මොකද වෙන්නේ ඒ රාගසිත ශනේ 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 වෙනස් වෙලා යනවා ඔබ ඕන්න මතක් කරගන්න ඔබට රාගසිතක් ඇතිවෙච්ච වෙලාවක ඒ රාගසිත කියන එක සදාකල්ලී පැවතුනාද නැහැ විනාඩි ගාණක් පැය කිහිපයක් වෙන්න ඇති උපරිම වුණොත් නමුත් ඒ රාගයේ සංසිඳී ගියාට පස්සේ එතනින් ඒ සිත අවසන් වෙනවා ඒ 10 අවසන් වෙලා යනවා සමහරට ඒ දේවල් අප්‍රිය වෙනවා අමනාප වෙනවා ඒ තමයි සාමාන්‍ය ස්වභාවය සාමාන්‍ය සත්‍යය රාගයට ප්‍රතික්‍රියා කරනවා ප්‍රතික්‍රියා කරාට පස්සේ ඒ සංසිඳෙනවා සංසිඳුණාට පස්සේ රාගය ගැන හැඟීමක් නැහැ ද්වේෂය වුණත් එහෙම දැන් ද්වේෂය ඇති වුණාට පස්සේ අපිට ඕනම ආරම්මනේ අරමුණකදී සමහරට සමහර අය පිඟම් පොළේ ගහනවා කෝප පොළේ ගහනවා අතට අහුවෙච්ච එක පොළේ ගහනවා ඒ කියන්නේ අන්න ක්‍රියාත්මක වුණා ඒ ද්වේෂය පිටකලේ එහෙමයි ඒ පිටකලාට පස්සේ පස්සේ පසුතැවෙන අපරාධේ මම මේ පිඟම් කුඩු කරගත්තේ මටම පාඩුයි මම මේ බලන් ටික කුඩු කරේ අපරාධේ මටමයි පාඩු සමහරට වටිනා දුරකතන පවා උස්සල පොලේ ගහනවා පස්සේ තමයි මේ ඩිස්ප්ලේ එක ගියාට පස්සේ ඒක දාන්න මුදල් වියදම් වෙනකොට තමයි මතක් වෙන්නේ අපරාධේ මං තරහ ගත්තේ අපරාධේ මම මේක පොලේ ගැහුවේ මං ටිකක් ඉවසුවනම් කොච්චර දෙයක්ද කියන එක ඉතින් එවැනි දේවල් තියෙනවා ජීවිතේ සමහර අය තමන්ගේ බිරිඳ ඝාතනය කරපු අවස්ථා ඒ කියන්නේ මේ දේශය කියන්නේ ගින්න ඒක සිහියෙන් හිටියේ නැත්නම් අපි ක්‍රියාත්මක වෙනවා ප්‍රතික්‍රියා දක්වන මුහුණ නලියනවා ඒ මේ බලනවා වටපිට බලනවා අතට අහුවෙනෙක් ගන්නවා ගහනවා මරනවා ඉතින් ඒ තරම් දුර දිග යනවා සමහර තමන්ව ඝාතනය කරගන්නවා සමහර තව කෙනෙක් ඝාතනය කරනවා මොකද හේතුව සිහිය නැහැ සතීන්ද්‍රිය වර්ධනය වෙලා නැහැ ඒ නිසා හිත කියන දේවල් කරනවා ගොඩක් වෙලාවට හිත කියන්නේ හොඳ දේවල් නෙවෙයි හිත කියන්නේ නරක දේවල් ඒ නරක දේ නරකද කියලා බලන්නත් ඕනේ හිතින්මනේ ඒ හිතින්ම බලන්න එන සාමාන්‍ය කෙනෙක්ට බෑ සතිය වඩපු කෙනෙක්ට තමයි හිත දිහා බලන්න පුළුවන් එහෙනම් ද්වේෂය එනකොට දකින්න මේක නපුරක් මේකෙන් මං ක්‍රියාත්මක වුණොත් මට හිරේ විලංගු වෙටෙන්න වෙනවා බොහෝ දුක් විඳින්න වෙනවා නිරේ යන්න වෙනවා අන්න ඒක දකින්න ඒතකොට අරමුණක් වශයෙන් දැකලා අර ද්වේෂය දිහා බලන් ඉන්නකොට ද්වේෂය දුර වෙලා අපි අහලා තිනවා සතිපට්ඨාන භාවනාව තුළදී චිත්තානුපස්සනා කියලා තුන්වෙනි අනුපස්සනාවක් තියෙනවා දැන් චිත්තානුපස්සනාව කියන වෙනම වඩන්න තියෙන එකක් නෙවෙයි කායానుපස්සනාව වඩන වෙලාවේ සිහියෙන් අස්වාස ප්‍රස්වාස බලන් ඉන්න වෙලාවේ පිම්බීම හැකිලීම බලන් ඉන්න වෙලාවේ ඒ වෙලාවේ තමන්ට එනවන රාගසිතක් අන්නේ රාගසිත දැනගන්නවා හොරෙක් එනවා අපි හොරෙක් බව දැනගත්තොත් මම මොකද කරන්නේ හොරා පැනලා යනවා හොරෙක් බව දැනගන්න නැති තාක් හොරා යාළුවෙක් වගේ ආවොත් එහෙම අපි හිතුව මේ හොරෙක් නෙවෙයි යාළුවෙක් නේද කියලා අපි රැවටිලා ඉන්න තාක් ඒ හොරා අපි ළඟ ඉන්නවා අපේ දේ හොරකම් කරන් යනවා අන්නේ වගේ මේ රාගදේශ මොහ කියන්නේ හොරු ඒ හොරුන්ව දැනගත්ත ගමන් මේ පැනලා යනවා වගේ ලැජ්ජ වෙනවා වගේ මේ රාගය දැනගත්තට පස්සේ රාගය නැති වෙනවා. දේශය බව දැනගත්ත ගමන් දේශය නැති වෙනවා. මෝහය බව දැනගත්තු ගමන් මෝහය
නැති වෙනවා. විෂිප්ත හිතක් කියලා දැනගත්තු ගමන් විෂිප්ත හිත දුරු වෙනවා. එහෙනම් මේ හිත දැනගන්නවා රාගසිත වශයෙන්. ද්වේෂයක් නම් ද්වේෂසිතක් වශයෙන්. මෝහයක් නම් මෝහසිතක් වශයෙන්. විසුරුණු සිතක් නම් විසුරුණු සිතක් වශයෙන්. ඒව තමයි අකුසල් පාක්ෂිකව තියෙන්නේ. එතකොට වෙන්නේ ඒකෙන් මිදෙන්න ඒ මොහොතේම ලැබෙනවා. සමාහිත සිත සමාහිත වශයෙන් දැනගන්නවා. ඒක දියුණු කරගන්න පුළුවන්. රාගය නැති සිත වශයෙන් දකින්න ඒක දියුණු කරගන්නවා. देश नति सित वशेन दिन अवबोधयुत्सित अवबोधयुत्सित भवन मोहे नति सित वशे दिन मे उम चिता मुनापस्सना सतिपट्टान सत्यपीन टोन न सतिम श्रावक अन्न सितु विल सित बिल ए अनुगत मे मनस अर मुनुलिनु या सांगर विनवा अन्न मनस कियतने सांगर ऐसा කන නාසය දිව ශරීර මනසත් මේ ආයතන හයම සංවර කරන්න තියෙන තමන්ගේ හිතින්මයි හිතින්ම හිත බලලා අවබෝධ කරගෙන විදර්ශනා ඥාන පහළ කරමින් අනිත්‍ය ධර්මතාවය දකිමින් සංවර වෙන ශ්‍රාවකයාට කියනවා ඉන්ද්‍රිය සංවරයෙන් යුක්තයි කියලා. එයා තුලින් එයා අතින් කෙලෙස් ඇතිවීමේ වාර ගන්න අඩුයි වැරදි සිදුවීමේ ප්‍රමාණය අඩුයි. ඒ නිසා යා නිවනට යන කෙනෙක් බවට පත් වෙනවා. ඒ චරණ ධර්මයක් බවට පත් වෙනවා. තුන්වෙනි චරණ ධර්මයේ තමයි භෝජනේ පමණ දැනීම. අපි ආහාර ගන්නෙ ජීවිතය පවත්වන්නයි. ජීවිතය පවත්ව ගන්නෙ මොකටද? නිවන් මඟ දියුණු කරගන්නයි. මනුස්ස ලෝකේ අපි ඉපදුනේ මොකටද? බුද්ධ ශාසනයක් තියෙන වෙලාවක ඉපදිච්ච වෙලාවේ පංචකාමයන් සේවනය කරන්න විතරක් නෙවෙයි. මේ මොහොතේ සීල සමාධි ප්‍රඥා ශක්තිය පමණින් පුරාගෙන සුගති මඟ නිවන් මඟ දියුණු කරගන්නයි මේ මනුස්ස ජීවිතය අපිට ලැබුණේ. ඒ නිසා මේ ධර්මය අහන්නේ ප්‍රඥාවන්ත පිරිසක් නිවන් දකින්න කැමති පිරිසක්. ඒ නිසා ඔබ මනුෂ්‍ය ජීවිතයෙන් ප්‍රයෝජන ගන්න පිරිසක්. මේ ධර්මය අහන්න නැති පිරිසට අපිට කියලා වැඩන්නේ. නමුත් අපි හිතන්න ඕනේ මෙච්චර වටිනා ධර්මයක් ඇහිලත් තිබිලත් මේ ලෝකේ කොච්චර අය ඉන්නවද ධර්මය අහන්න නැති. ධර්මය කියවන්න නැති. සමහර අයගේ බහුබූත කියෝ කියෝ ඉන්න අය. ධර්මයට ගරිහා කරන අය. බොහෝ තරුණ පිරිස් ඉන්නවා මාක්ස්වාදී අය ඉන්නවා. අපෙන් අහනවා මේ මොනවද මේ යමා මහ පෙළහර කියලා ගත් තියෙනවද? බුදුරජාණන් වහන්සේ පෙළහැර දැක්කවද? මං යෝජනා කළා ඒක අහන්න එපා. අහලා වැඩන්නේ ඔයාලට පිළිගන්න ඔයාලට සද්ධාවකුත් නැති නිසා ඒ ධර්මයේ කියවන්න. එක එක ස්වාමින්වහන්සේලෝ කවුරු හරි කියන වැරදි මත අල්ලගෙන දඟලන්නේ නැතුව පැහැදිලිවත් පිරිසිදුවත් කඩේකට ගියාට පස්සේ පොත් කඩේක තියෙනවනේ ත්‍රිපිටක ධර්මය අරගන්න. නැත්නම් අපිට අන්තර්ජාලයෙන් පුළුවන් ත්‍රිපිටකය ගන්න අරගෙන කියවන්න. අට කතාව සිංහලෙන් තියෙන අරගෙන කියවන්න. ආන්න ඒ ටික කියවල ඊට පස්සේ එන්න කතා කරන්න. එතකොට තේරෙයි මේක ඇත්තද බොරුද මොකද්ද වෙන්න ඕන කියලා. ඒ නිසා සුතා දතා මනසානුපෙක්කිතා දිට්ඨියා සුප්පටි විද්දා මුල්ම පියවර සුතා අහන්න ඕනේ. සුතමේ ඥානේ සුත්වාන සංවරේ ඥානං සීලමේ ඥානං. අහල තමයි සංවරේ පිහිටන සීලයට පිහිටන්නට දෙවනි ඥානට යන්න පුළුවන්. සෝතාවදානේ පඤ්ඤා සුතමේ ඥානං. අවදාණයෙන් කණ යොමු කළ අහපු අහල ලැබපු ඥානෙ තමයි සුතමේ ඥානෙ. ගොඩක් දැන් පහසුම ක්‍රමෙත් තමයි අහන එක. කම්මැලි නෑනේ. නමුත් පුළුවන් නම් ධර්මයේ කියවන්න, පිළිවෙලට කියවන්න. අට කතා පොත් අරගෙන කියවන්න. දැන් ශ්‍රද්ධාව නැති අය ශ්‍රද්ධාව ඇති කරගන්න මම ඒකයි යෝජනා කළේ. පූජාවලිය, සද්ධර්ම රත්නාවලිය වැනි අපේ සංග්‍රහ පොත්, අතීත පැරණි උතුම් ස්වාමින් වහන්සේලා, ධර්මදර උතුමන් වහන්සේලා මේ ත්‍රිපිටකයෙන්ම කරුණු අරගෙන සංග්‍රහ කරලා තියෙනවා. ඉතින් බොහෝ කරුණු ඉගෙන ගන්න ලැබෙනවා එවැනි තැන්වලදී. අතිපූජනීය හේරුකාණී චන්දිමල ස්වාමීන් වහන්සේගේ පොත් සමූහයක් තියෙනවා. ඒ හැමතැනම ස්වාමීන් වහන්සේ තුන් පිටකයේම කරුණු වලලා මේ ධර්ම ග්‍රන්ථ සංග්‍රහ කරලා තියෙනවා. ඉතින් යම් ශ්‍රාවකයෙක් ආධුනිකයෙක්ට ඉතාම ලේසි එවැනි පොත් අරගෙන කියවන එක. ඒක විශ්වාසයෙන් කියන්න පුළුවන්. අද බොහෝ ස්වාමීන් වහන්සේලා ධර්ම දේශනා කරන්නෙත් ඒ ස්වාමීන් වහන්සේගේ ධර්ම ග්‍රන්ථ කියවලා. මොකද ත්‍රිපිටකය වෙන වෙනම කියවලා ගන්න ඕන දැනුම් සම්භාරයක් මේ ග්‍රන්ථ තුල තියෙනවා. පූජාවලිය වැනි පොතක විශේෂයෙන් තියෙනවා. මොකද විශාල ග්‍රන්ථයක්. අරහන් ගුණය විස්තර කරපු පූජා සමූහයක් ගැනයි සඳහන් වෙලා තියෙනවා. මේ සුතය කියවීම දැනුම නැති බව නිසා තමයි ඒ තැන ගැටෙන්නේ. එහෙනම් මුලින්ම අපි යෝජනා කරන ඔබ කරන්න ඕනේ ධර්මය අහන්න, කියවන්න, දැනුවත් වෙන්න. ඒ දැනුවත් වුණාට පස්සේ මාර දිව්‍ය පුත්‍රයාටවත් ඇවිල්ලා ඔබ පෙරලන්න පුළුවන් කමක් නැහැ. ඒ අභිමානයට අපි ශ්‍රාවකිය වශයෙන් ගිහි පැවිදි අපි හැමෝම පත් වෙන්න ඕනේ. ස්වාමීන් වහන්සේලා වශයෙන් අපි මේ අභිමාණයෙන් ඉන්නේ ඒ නිසා. මොකක්ද එකම හේතුව? බුදුරජාණන් වහන්සේගේ ධර්මය දරාගත්තු නිසා. ශ්‍රද්ධාවෙන් පිළිවෙලට හැම ධර්ම කරුණක්ම ගැන සැක හිතන්නේ නැතුව
නිසකවම ඒ ධර්ම කරුණු පිළිගන්න නිසා. ඒ නිසා මේ වටිනා කාරණේ තෝරගෙන නිවන් මඟ දියුණු කරගන්න ලැබිච්ච අවස්ථාවේ ආහාර ගන්නෙ මොකටද කියලා ශ්‍රාවකයා තීරණය කරනවා. මානසිකාර්ග එකට කියන ආහාර ප්‍රත්‍යවේක්ෂාව. පටිසංකා යෝනිසෝ පින්ඩපාතං පටිසේවාමි. මම මේ දාණය සිහි නුවණින් වළඳමි. නේවදවාය නමදාය ආදී වශයෙන් කියනවා. අඟතර කරගන්න නෙවෙයි, ශක්තිය වැඩි කරගන්න නෙවෙයි, ශරීර වර්ණය පිණිස නෙවෙයි, විහිංසූ ප්‍රතියා ජීවිතේ පවත්වා ගැනීමට පහසු විරණ පිණිසයි බණ භාවනා කරන්නයි. එහෙනම් සීල් රකිමින් භාවනා ධර්ම වඩමින් නිවන් මඟ පූර්ණේ කරන්නයි විශේෂයෙන් ස්වාමින් වහන්සේලා දාණය වළඳන්නේ. ගිහියට තන තින මගේ ජීවිතේ පවත්වාගෙන නිවන් මඟක් දියුණු කරගන්න නොයේ කටයුතු කරගන්න තමයි මම මේ ආහාර ගන්න. එහෙනම් ආහාරේ පමණ දෙන ගන්න ඕන. බත් පිඬු තුන හතරක් ඉතුරු කරලා ඒ වෙනුවට වතුර බොන්න. එය භාවනාවට යොමු කළ සිත් තියෙන කෙනාට පහසු විරණයක් කරන මේක සාමාන්‍යයට නෙවෙයි මේ කියලා තියෙන්නේ. නිවන් මඟ දියුණු කරන ශ්‍රාවකයන්ට. සේක ශ්‍රාවකයන්ට. එහෙනම් නිවන් මඟ වඩන අය තමයි මේ ප්‍රාතිමෝක්ෂ සංවරයෙන් සංවර වෙන්නේ. ඉන්ද්‍රිය සංවරයෙන් සංවර වෙන්නේ. භෝජනේ පමණ දැනගන්න. එහෙම නැති අර බහුතරයක් ලෝකේ ඉන්නේ නිවන් මඟ දියුණු කරන්නේ නැති, බණ අහන්නේ නැති, ලාමක පංචකාමයන්හි පමණක් ගැලෙමින් මසුරු මලෙන් යුතුව ජීවත් වෙන පිරිස තමයි ලෝකේ වැඩිපුර බහුතරයක් ඉන්නේ. කොහොමද උපමාව කිව්වොත් මහ පොළොවේ පස් තරමට ගත්තෝතින් නිරයට යන පිරිසක් ඉන්නවා කියලා භාග්‍යතුන් වහන්සේ දේශනා කළා. නියපිරට ගත් පස් තරම් පිරිසක් සුගතිය යනවා කියලා දේශනා කළා. එහෙනම් නියපිටට පස් තරම් සුළු පිරිසක් කල්යාණ මිත්‍ර පිරිසක් තමයි මේ ලෝකේ වාසය කරන්නේ. ඔබත් අන්නේ පිරිසටයි අයිති වෙන්නේ. අපත් ඒ පිරිසට අයිති වෙනවා මේ ධර්මයේ කියා දෙන නිසා. මේ ධර්මය අහන නිසා ඔබත් ඒ සත්පුරුෂ ගණයට වැටෙනවා. එසා බොහොම සුළු පිරිසක් තමයි. අන්නේ ශ්‍රාවකයා නිවන් මඟ වඩන කෙනා එයා දන්නවා ආහාර ගන්න එන ජීවිතේ පවත්වන්න ඒට සරලන විදියට ජීවිතේ පවත්වන්න යමක් අනුභව කරනවා මිනා මේ කය තර කරගන්න පැහැපත් කරගන්න නොයෙක් නොයෙක් කෑම වර්ග හොයන්න යන්නේ නැහැ. ආන්නේ අනුව පමණ දෙන ආහාර ගත්තට පස්සේ භාවනා කරන ස්වාමීන් වහන්සේ නමකට නම් ශ්‍රාවකයට නම් දවල් දාණ ගත්තට පස්සේ කුස පිරෙන්න ගත්තොත් නිදි මත එනවා, බත් මත එනවා. එතකොට භාවනා කරන්න බෑ. ඒ නිසා භාවනාවට බාධාවක් වෙනවා පමණික්ම ආහාර ගැනීම. ඒ සනුවණින් සලකලා බත් පිඬු තුන හතරක් ඉඩ තියෙන විදියට කුස ඉඩ තියෙන දිර ආහාරවගෙන ඒ වෙනුවට වතුර පානය කරලා භාවනා කළ යුතුයි කියලා සාරිපුත්ත මහ රහතන් වහන්සේ තේර ගතාවේ දේශනා කරලා තියෙනවා. අද හතරවෙනි ප්‍රතිපදාව චාගරියාණු යෝගය. නිදිවැරීමේ ප්‍රතිපදාව. මේ ශාසනයේ නිවන් මඟ වඩන ශ්‍රාවකයෝ සේක ශ්‍රාවකයෝ නිදිවරනවා. නිදිවරනවා කියන්නේ නිකරුණේ නිදිවැරීම නෙවෙයි. දැන් සිරිසංගත සතුන් සාමාන්‍ය ස්ත්‍රී පුරුෂයෝ පංචකාමයන් වෙනුවෙන් නිදිවරනවා. නටනවා, ගී ගායනා කරනවා, ගීත ශ්‍රවණය කරනවා, පංචකාම සේවනයන් යෙදෙන නිදිවරනවා. ඒක උත්තම නිදිවැරීමක් නොවේ. උතුම් එකරයක් ගැන දේශනා කරන දේශනාවල බද්දේක රත් සූත්‍රවල පවා කියන්නේ රාත්‍රිය සුන්දර වෙන්නේ, රාත්‍රිය උතුම් වෙන්නේ සිහිය පිහිටුවාගෙන වාසය කළොත්, වර්තමානයේ වාසය කළොත්. එහෙනම් සති සමාධි ඥාන පිහිටුවාගෙන සමත විපස්සනා භාවනා වඩමින් නුවණ දියුණු කරන්නට සමත භාවනාවක් හෝ විපස්සනා භාවනාවක් වඩමින් හෝ ධර්ම මනසිකාරයක යෙදෙමින් හෝ ධර්ම ඉගෙන ගනිමින් හෝ කියවමින් හෝ ශ්‍රවණය කරමින් ඔබ නිදි වරණවන අන්න එකට කියනවා ජාගරියාණු යෝගිය කියලා. සදා ජාගර මානානං අහෝ රත්තානු සික්කිනං නිබ්බාණං අදිමුත්තානං අත්තං ගච්ඡanti ආසවං ආදි වශයෙන් භාග්‍යතුන් වහන්සේ දේශනා කරන සෑම කල්හිම කෙලෙස් නිදිවැරීමේ යුතු මේ ශ්‍රාවකයෝ කෙලෙස් සමනය කරමින් අවසන් කරමින් නිවනටපත් වෙනවා කියලා දේශනා කළ තියෙන පුණ්ණාදාසියට. හේතුව රාත්‍රියේ කිචුකුළු පව්වේ දබ්බමල්ල පුත ස්වාමීන් වහන්සේ තමන් වහන්සේගේ ඇඟිලි තුඩු වලින් තමන් වහන්සේ වැනිම භික්ෂු රූපමවල ආසනවත වැඩම කරවන්න ඕන ස්වාමීන් වහන්සේලා ආලෝක සහිතව වැඩම කරවගෙන යනවා. රාත්‍රියේ බැල මෙහෙවර කරන මේ දාසී හිතන අපි නම් දුප්පන් නිසා නිදි වරන මේ ස්වාමීන් වහන්සේලා ආර්යයන් වහන්සේලා ඇයි මේ නිදි වරන්නේ? උදෑසන භාග්‍යතුන් වහන්සේ හැම වෙලා තමන්ට අනුභව කරන්න කියපු පිට්ටු ටිකක් භාග්‍යතුන් වහන්සේට පූජ කළා. භාග්‍යතුන් වහන්සේ ඇයට පේන්න වළඳලා ආන්නේ වෙලාවේ තමයි මේ කාරණේ මුල් කරගෙන මේ නිදි වැරීමේ වටිනාකම දේශනා කරන්නේ. කෙලෙස් නිදි වැරීමෙන් යුත් වෙන රාග ද්වේෂ මෝහ නැති සිතක තමයි නිදි වරන්න ඕන. දේශනාවෙම සඳහන් වෙන යම් කෙනෙක් රාගය ඇති වෙනව නම් පාලනය කරගන්න බැරි නම් නිදි වැරීමෙන් ප්‍රයෝජනයක් නැහැ. හොඳම දේ වෙලාවේ කෙලෙස් ඇති වෙනව නම් හොඳටම දන්නව නම් දැන් මේ අවදියෙන් හිටියොත් කෙලෙස් ඇති වෙනවා කියලා නිදා ගන්න එක සනීපයි කියනවා ඊට වඩා. ඒක හොඳයි කියන මොකද නින්දේ අර්ථයක් නැහැ. භවංගපතනය වෙනවා නින්දෙදි. හැබැයි එතෙන්දී
රාග ද්වේෂමෝ කෙලෙස් ඇති වෙලා අකුසල් රැස් වෙන්නේ නැහැ. ඒ නිසා වඩාත් හොඳයි කෙලෙස් ඇති වෙන කෙනෙක් නම් නිදා ගන්න එක. ද්වේෂය ඇති වෙන්නවනම් දන්නවනම් දැන් තරහ යනවා කියලා යම් කෙනෙක් දැක්කම එතෙන්ට යන්න නැතු වෙන්න ඕන. ඒ පරිසරයට ඇසුරු කරන්න නැතු ඉන්න බලන්න නැත්නම් නිදා ගන්නට ඕන. නමුත් Tamanට හොඳටම තේරෙන මට භාවනා වැඩෙනවා. කුසාසිත වැඩෙනවා. ධර්මමනිස්කාරය දෙන්න මේ රාත්‍රිය මට පුළුවන්. එහෙනම් සති සමාධි ඥාන ඇති කරගෙන නිදිවැරීමිය දෙන්න කියනවා දවල් කාලේ නිදා ගන්නේ නැහැ. උදේ දවල් ඒ දවස ගත කරන සක්මන් භාවනා වේදෙනවා. පරියංක භාවනා වේදෙනවා. ආනාපාන සති වැනි භාවනා මානසිකාරයක කමඨහනක් දියුණු කරගෙන යනවා. සිහිය පිහිටුවාගෙන ඉන්නවා. එනේන අරමුණ සිහියෙන් දකිනවා. ශබ්දයක් වේවා, රූපයක් වේවා, ගන්ධයක් වේවා ඒක දැන ගන්නවා, දැක ගන්නවා. ඒව නැති වෙලා යන හැටි බලාගෙන ඉන්න කලබල වෙන්නේ නැහැ. ඒ පරියංකයේදී කරන විපස්සනාව. සක්මණේ විපස්සනාව. සක්මන් මළුවට ගොඩ වෙලා හිටගෙන ඉන්න බව දැන ගන්නවා. හිටගෙන ඉන්න බව දැනගෙන මුලින් දකුණ වම් වශයෙන් පාද දෙකේ අන්තය සිහි කරනවා. පාර්ශවයේ සිහි කරන ඒ සතිය පිහිටුවීම උපක්‍රමයක් වශයෙන් සිහිය පිහිටනවා එතකොට. හඩ ඔසවනවා, තබනවා, ඔසවනවා, ගෙන යනවා, තබනවා වශයෙන් මේ පාද ස්පර්ශ වෙන හැටි විපස්සනා කරනවා. මනසිකාර කරනවා, දකිනවා. ඒතර එතෙන්ට සිහිය පිහිටනවා. හැබැයි ඒ අතරෙදිත් ශබ්ද වෙත හිත යන්න පුළුවන්. අතීත අරමුණු වෙත හිත යන්න පුළුවන්. අනාගතේ කරන්න තියෙන දෙයකට හිත යන්න පුළුවන්. ඒ මොන අරමුණකට හිත ගියත් ඒ යන බව දැනගන්න ලැබෙනවා. සිහිය තියෙනවා නම් දැනගන්න පුළුවන්. දැනගන්න ලැබෙන්නේ නැහැ සිහිය නැත්තම් දිගින් දිගටම අතීතෙට අනාගතයට ඔය ශබ්දාදී අරමුණු වලට ගිහින් හිත මුලා වෙනවා. සිහිය නැති වුණොත්. සිහිය තියෙන ශ්‍රාවකය දැනගන්න හිත පිට ගියා. අතීතෙට ගියා. අනාගතයට ගියා. ශබ්දයකට ගියා. දැනගෙන නැවතත් මූල කමඨාන ආනාපාන සතියට හෝ පිම්බීම හැකිලීමට හෝ බුදුගුණ මෛත්‍රී අසුබ හෝ යම් කමඨහනන්න වඩන්නේ එතෙන්ට ගන්න පුළුවන්. එහෙනම් ගන්න නම් අවශ්‍යම වෙනවා සතිය පෙරටු කර ගැනීම. සතින් උපට්ඨ පෙත්වා සිහ පිහිටුවා ගැනීම. සිහ පිහිටුවාගෙන පරයන්ක ඉන්නවා. ලඩා සක්මණෙත් එහෙම. සක්මණෙත් අර පාද ස්පර්ශ වෙන හැටි, පාදයේ ගමන් කරන හැටි, පාදයේ චලනය වෙන හැටි, සනේෂණය පියවරෙන් පියවර බලනකොට යම් කලකදී අපිට පේනවා මේ රූප කලාප බිඳි බිඳි යන හැටි, ඇති වෙන හැටි, නැති වෙන හැටි, බිඳි බිඳි යන හැටි. ළඟට කය ඇතුළට සිත යොමු කරාම සිතින් සිත පිළිසින දකින්න පුළුවන් මේ සිත නාම ධර්ම වශයෙන් බිඳි බිඳි යන හැටි. ඒ විපස්සනා ඥානවලදී අපි ඉදිරියේදී නැවතත් විස්තර කරන්න බලාපොරොත්තු වෙනවා. එමනම් මේ පරයන්කෙන් ඉන්නවා, සක්මණේ ඉන්නවා, සක්මණේදී පුළුවන් සක්මන් කෙලවරේදී හිටගෙන ඉන්න, හිටගෙන භාවනා කරන්න, හිටගෙන මානසිකාර්යය දෙන්න. එතකොට මේ තුන් ඉරියව්වෙන් පමණක් දවල් වරුවේ රාත්‍රියේ පෙරයාමේදී වීරේවන්ත නිවන් මඟ වඩන යෝගාවචර භික්ෂුන් වහන්සේ ගිහි ශ්‍රාවකයා කටයුතු කරනවා. රාත්‍රී මැදම යාමේදී බලවත් සිහියෙන් සැතපෙන ඉරියව්වට එනවා. ඒත් එන්නේ මානසිකාරයෙන්. ඇවිල්ලා සැතපිලා ඉන්නවා දකුණු ඇලේ සිහිය සෙයාවෙන් නිින්ද යනතුරු මානසිකාරය දෙනවා. බුදු ගුණ වේවා, මෛත්‍රී වේවා, ආස්වාස ප්‍රස්වාස වේවා, පිම්බීම හැකිලීම වේවා. නිින්ද යන්නේ සිහියෙන් අදිෂ්ඨාන කරගන්නවා. අලියම නැගිටීමේ කියන අදිෂ්ඨානයේ මානසිකාරයෙන් උත්තාන සංඥාවෙන් තමයි සැතපෙන්නේ. ඒ සැතපෙන වෙලාවේ සිහියෙන් සැතපුණු නිසා සුවසේ ඒ ඉරියව්වෙම නිින්ද යනවා. මලක් පිබිදුනා වගේ අර අලියම කාලේ හරි වෙලාවටම නැගිටින්නත් ලැබෙනවා. ඒ විදියටම නැවතත් අර ක්‍රමයටම දවස ගත කරන. ඕක තමයි ජාගරියාණු යෝගයේ නිවන් මඟ වඩන ශ්‍රාවකයාගේ කෙලෙස් නිදිවැරීම. ඊළඟට සද්ධර්ම කරුණු හතක් සඳහන් වෙනවා. මේ කරුණු හතරක් අපි මුලින් විස්තර කළා චරණ ධර්ම 15ෙන්. ඊළඟට පස්වෙනි කරුණ තමයි ශ්‍රද්ධාව. බුදුරජාණන් වහන්සේගේ බුදු ගුණ පිළිගැනීම, ධර්ම රත්නේ ගුණ පිළිගැනීම, සංඝ රත්නේ ගුණ පිළිගැනීම. ශ්‍රද්ධා ඉන්ද්‍රිය අවශ්‍යම වෙනවා නිවන් මඟ දියුණු කරගෙන යන්න. ඉස්සරහට සතිය, සමාධිය, වීරිය, ප්‍රඥා වැඩෙන්න නම් ශ්‍රද්ධා ඉන්ද්‍රිය බලවත් වෙන්නට ඕනේ. ඊළඟ කරුණ තමයි හයවෙනි කරුණ හිරිය. පව් කරන්න තමා තුළ ලැජ්ජාවක් තියෙනවා නම්, පව් පිළිකුල් කරන ගතියක් තියෙනවා නම්, ඒ හිරිය යති පාපක අකුසල ධම්මා කියලා විස්තර කරනවා. පාපී අකුසල ධර්ම කෙරෙහි ලැජ්ජා වීම තමයි හිරිය කියලා කියන්නේ. හිරි ගුණයත් චරණ ධර්මයක්. සීලට අනුග්‍රහ කරන ධර්මයක්. ඔත්තප්ප ගුණය. ඔත්තප්ප කියන්නේ පවට බය වෙනවා. පවට කියන්නේ විශේෂ විපාකයට බය වෙනවා. නිරේ යන්න වෙයි, තිරිසන් සතෙක් වෙන්න වෙයි, ප්‍රේතෙක් වෙන්න වෙයි කියන බය ඇති කරගෙන පව නොකර ඉන්නවා. ඒ පව නොකර ඉන්න පවට බය වීමයි ඔත්තප්ප ගුණය කියලා කියන්නේ. ඒ හත්වෙනි චරණ ධර්මය. අටවෙනි චරණ ධර්මය අපි කලනුත් විස්තර කරා. බහුශ්‍රුත භාවයේ වටිනාකම බොහෝ ධර්ම අසා දරාගෙන තියෙනවා, නුවණ විමසලා තියෙනවා. හරියට ආනන්ද ස්වාමීන් වහන්සේ වගේ
ධර්ම භාණ්ඩාගාරික උතුමන්නාස තමයි මේ බෞශෘත භාවින් අග්‍ර හරියට උපමා කරන නගරයක තියෙන ආයුධ ගබඩාවක් වගේ. සතුරු සේනාවක් ආවොත් පහර දෙන්න නම් මේ ආයුධ තියෙන්න ඕන ගබඩාවේ. එහෙනම් ධර්ම ගබඩාව තුල මේ ධර්ම දැනුම තිබුණොත් රාගේ දේශ මොහ ආදී කෙලෙස් සේනා එන වෙලාවේ ඒවාට පහර දෙන්න සුදුසු ආයුධය තමා තුල තියෙන රාගය එනකොට අසුබේ. දේශ එනකොට මෛත්‍රී. මෝහයට ධර්ම මනසිකාර. ඒ සුදුසු විදියට. මේ ධර්ම බොහෝ සෙයින් දන්න කෙනා ඒවා විමසන සූත්‍ර දේශනා වලින් කරුණු ගලපා ගන්නවා ඒ වෙලාවට. ගලපාගෙන පිළියම් යදනවා කෙලෙස් වලට. එහෙනම් කෙලෙස් සතුරන්ට ආයුධ තමයි ධර්ම ආයුධය. එහෙනම් ධර්ම දැනුම බෞද්ධ භාවයත් චරණ ධර්මයක් නිවන් මඟ වඩන්න හේතු වෙන දෙයක්. ඊළඟ කරුණ තමයි විරිය. නවවෙනි කරුණ. මේ වීරය කියන්නේ පරාක්‍රම වීරය, කෙලෙස් තවන වීරය. මගේ කය වියලී ගියත් ඇට නහර ඉතුරු වෙතොත් ඉතුරු වේවා, ලේමස් වියලී යතොත් වියලී ඒවා. පුරුෂ පරාක්‍රමයේ පුරුෂ වීරිය යම් ධර්මයකට පත් නොවි නොනගිටි මේ කියන අදහසින් භාග්‍යතුන් වහන්සේ දා බෝධි මූලිය අපරාජිත පරියංකේ වැඩ සිටී. ඒ බුදු කෙනෙක්ගේ අදිෂ්ඨානය. නමුත් සාමාන්‍ය ශ්‍රාවකේ දැඩි අදිෂ්ඨානයට එන්න ඕන මම භාවනා වඩනවා මෙත්මන කාල මෙච්චර වෙලා වඩනවා කියලා අදිෂ්ඨාන කරගත්තොත් ඒ වීරිය යට වැඩෙනවා. අකුසල් ප්‍රහාණය කරන්න දැඩි වීරිය ගන්නවා, කුසල් වඩන්න වීරිය කරනවා. එහෙනම් මේ නිවන් මඟ වඩන්න වීරියත් අවශ්‍යම වෙනවා. ඉන්ද්‍රිය ධර්ම වලත් වීරිය සඳහන් වෙනවා, බොජ්ජංග ධර්ම තුලත් සඳහන් වෙනවා විරිය සම්බොජ්ජංග වශයෙන්. ඊළඟ කරුණ 10 වෙනි කරුණ තමයි සතිය නැත්නම් ස්මෘතිය. බොහෝ කල චිරකතං චිරබස්තම්පි අනුස්සරති කියලා කියනවා. කලින් කරපුවා, කලින් කියපුවා, ගොඩක් පරණ දේවල් උනා තමන්ට මතකයේ තිබෙනවා. ඒර සීය කියලා කියනවා. නම් මේ සති මනසිකාර ස්වභාවය තමයි තමන් කරපු කියපු දේවල් මතකයි, ධර්මයේ මතකයි, භාවනා මාර්ගයේ මතකයි. මේ සියල්ලම ධාරණ ශක්තියත් එක්ක සම්බන්ධ එකක් සතිය. සති මනසිකාරයෙන් මතකයේ තබා ගැනීමත් නිවන් මඟ දියුණු කරන්න හේතු වෙන සතිය කියනකොට අපි කායගත කායානුපස්සනාව තුල සතිය පිහිටවනවා. වේදනානුපස්සනාවෙන් කයට දැනෙන සැප වේදනා, දුක් වේදනා ආදී මනසිකාර කරන දැනගන්නවා. නුවණින් මනසිකාර කරනවා. හිතට ඇති වෙන සිතුවිලි චිත්තානුපස්සන අවශ්‍යයෙන් දැනගන්නවා. ඒක නැති වෙලා යන බවක් දැනගන්නවා කලින් කිව්වා වගේ. ඒක නීවරණාදී ධර්ම පිළිබඳ මනසිකාර කරන. ඒ සතිපට්ඨාන සතිය පිහිටවන්න පුළුවන් ඒ හතරේ. ඒ පිහිටවීමෙන් සතිය දියුණු වීම ඇති වෙනවා මතක ශක්තිය. මතකය කියන්නේ ස්මෘතියටයි. එහෙනම් මතකයත් නිවන් මඟට අවශ්‍ය වෙනවා. ධර්මයේ මතකයේ තබා ගැනීම, කළ කී දේ මතකයේ තිබීම, නැවත නැවත විමසීම. එතකොට මේ අතීත ආරම්භන අපිට අවශ්‍ය වෙන්නේ කුසල් වඩන්නට. විශේෂයෙන් දානයක් දීපු කුසල් සිත, සීලයක් රැක්කනා ඒ බව, භාවනා කළා නම් ඒ බව, ධර්මය ඇහුවා නම් ඒ බව, ධර්මයේ සඳහන් වන කාරණා ටික, මේවා මතක තබා ගැනීම, නැවත නැවත විමසීම නිවනට හේතු වෙනවා. හැබැයි රාග සිතක්, දේශ සිතක්, වැරදිච්ච තැනක්, පව් කරපු එකක්, ඒවා සිතීම නිවනට බාධාවක් බව, කුක්කුච්චය බව, නීවරණය බව භාග්‍යවතුන් වහන්සේ දේශනා කළ තින. යම් කෙනෙක් පවක් කළා නම් පව නැවත නැවත සිහි නොකළ යුතුයි. එහෙමයි දේශනාවේ තියෙන්නේ. කුසලයක් කළා නම් නැවත නැවත සිහි කළ යුතුයි. අකුසලයක් කරා නම් අමතක කරන්න ඕනේ. ඒක ස්මෘතියෙන් ගන්න එපා. ඒක අමතක කරන තරමට හොඳයි, කතා නොකරන තරමට හොඳයි. ඒ ගැන විමසන්න නැති තරමට. සමහර අය වෙච්ච වැරදි හිත හිත කිය කී අඬනවා. වැරදිච්ච තැන් කිය කී අඬනවා. ඒකෙන් වෙන්නේ මොකද්ද? නැවත නැවත අකුසාසිතම රැස් වෙනවා, පහළ වෙනවා. ඒ නිවන් මගින් ඈතට යන කෙනෙක් බවට පත් වෙන නිවන ආවරණ දෙවනි වෙලාවක ඔය වැරදි සීකරන වෙලාවක කොහොමවත් භාවනාසිතක් සමාධියක් වඩන්න පුළුවන් කමක් නැහැ ශ්‍රාවකෙට. ඒ නිසා ඒක බාධාවක් වශයෙන් දකිමින් නිවන් මගට අවශ්‍ය වෙන්නේ මේ කුසල මනසිකාරය සතිය. නැතම් කුසලය පිළිබඳ මතකය. ඊළඟ කරුණ 11 වෙනි කාරණය චරණ ධර්මයන්ගේ ප්‍රඥාව. විදර්ශනා ඥාන ඉදිරියේදී විද්‍යා 8 අෂ්ට විද්‍යාව විස්තර වෙනවා. ඒ විද්‍යාවට අයිති වෙන දෙයක් තමයි මේ විදර්ශනා ඥානය. ඉතින් මේ ප්‍රඥාව කියන්නේ අර සමත විදර්ශනා භාවනාවලදී ඥානයක් ඇති වෙන, නුවණක් ඇති වෙනවන, යම් මානසිකාරයක් ඇති වෙනවන, සිහි නුවණක් ඇති වෙනවන, ඒ ඥානයට කියනවා ප්‍රඥාව කියලා. ඊළඟට සමාධි භාවනා වඩනකොට ආනාපාන සති වැනි භාවනාවලදී, මෛත්‍රී වැනි භාවනාවලදී ධ්‍යාන ලැබෙනවා.